Are you born to? Sir. Oh. Thanks. Amma mata fake ak denna ko. Aloka mic off karaganna. Chuttak inda. Recording in progress. Azum sir, ma hena wade? Ahena sir. Oh sir, ahena sir. Ahena sir. Hari. Hari pute tama kattiye loggena api vinadi 3ak vithara yemu. Kattiye loggena kan.
මාස යොදනාම ඇහෙනවද පුතේ යැලුවක් නැද්ද මාව ඇහෙනවද යොදනාටම මාව ඇහෙනවද ඇහෙනවද ගැටලුවක් තියෙනවද කාට හරි ඇහෙනව නේද හරි හරි නේද පුතේ ඇහෙනවද මාස් යොදලා ගන්න ඔව් සර් ඇහෙනවද සර් ඇහෙනවද සුබ සන්ධ්‍යාවක් වේවා කියලා ප්‍රාර්ථනා කරනවා අද ගන්දේ පන්තියේ එකතු වන පුතාලා දුර සියලු දෙනාටම යම් වාදක තිබුණා පන්තියේ ලොකු පිරිසක් සම්බන්ධ වෙනවා මේ දවස්වල ලංකාව පුරා මම හිතා පැය 7මාරක් විතර වගේ වෙන විදුලිය විසන්දවීමක් යම් ප්‍රදේශවලට තියෙනවා දැන් මට දරුවෝ ගොඩ දෙනෙක් කතා කරලා සරමුද අපි කරන්න කියලා හැබැයි අපිට මගේ පන්තිය සාමාන්‍ය වෙලාවටම පුතාලා කරන්න කරන්න තියන්නේ නැද්ද කියන්න පුතේ ඔයිට කරන්ට් එක කපන්නේ නැද්ද? සර් ඔයිට කරන්ට් එක කපන්නේ නැද්ද? නෑ සර් ඉන් හරියට කරන්ට් එක කපන්නේ නෑ. මේ කරන්ට් එක යකුවට ගැටලුවක් නෑ. මේ පුතාලට මුකුත් ගැටලුවක් වෙන්නේ නැති වෙන්න සර් ඔක්කොම හරි ගස්සලා තියෙන්නේ. ඒක නිසා මේ කරන්ට් එක යකුවා කියලා ගැටලුවක් වෙන්නේ නෑ සර්ට නම්. හැබැයි මේ අපිට මේ යම් ප්‍රශ්නයක් තියෙනවා මේ ලංකාවේ යම් ප්‍රදේශවල දැන් පැය 7මාරක් නේද? එතකොට මේ සවස් කාලයේ පැය 4ක් විතර විදුලි විසන් දෙවෙනවා. ඉතින් ගැටලු ගොඩක් තියෙනවා. හැබැයි අපේ පන්තියේ දරුවන්ට කාටවත් බාධාවක් වෙන්නේ නැහැ. මොකද ඔව්. බාධාවක් වෙන්නේ නැහැ. මොකද මෙන්නම් කරන්ට් එක කපන්නේ නැහැ. සර් අපිට කපන්නේ නැහැ. අපිට කපන්නේ නැහැ. කපවත් කමන්නේ නැහැ. ඒක සල්ප දුරට ඩවුන් වෙන කපන්නේ නැහැ. ඔව්. සමහරුන්ට ගැටලුවක් නැහැ. සමහර ඒනවාට මම පස් දිනක් විතර කතා කළා. යාලට කරන්ට් එක කපන කතාවක් තමයි මට කිව්වේ. නමුත් පුතේ අපේ පන්තියේ දැන් ගැටලුවක් නැහැ පුතාලට. මොකද මේ රෙකෝඩ් එක ඒ විදිහ. ඔව් ඒ විදිහට පුතාලට බලන්න පුළුවන් පහසුකම් ටික සපේනෙ හින්දා ඒ නිසා කාටවත් ගැටලුවක් වෙන්නේ නැතුව බොහොම පිළිවෙල පන්ති වැටි කරන්න පුළුවන්. අර මේ අලුතෙන් එකතු වුණ යාළුවෝ කීප දෙනෙක් ඉන්නවා කියලා මට කිව්වා. එතකොට අපි දැන් මේ වෙද්දි ඉන්නේ පුතේ පුතාලගේ 3 වෙනි පාඩමේ. අපේ ශ්‍රේණිය 3 වෙනි පාඩමේ තමයි මේ වෙද්දි ඉන්නේ. පළවෙනි පාඩම තිබුණේ පුතාලට මතක ඇති සමමිතිය කියලා. අංක 2 තිබුණේ කුලක කියලා. දැන් පුතාලගේ පළවෙනි පාඩම සමමිතිය. ඔව් සමමිතිය දෙවෙනි පාඩම කුලක තිබුණේ. එතකොට මේ දැන් පුතාලගේ මේ අපි දැන් කතා කරමින් ඉන්නේ 3 වෙනි පාඩම. දැන් ඇත්තම උතර 3 වෙනි පාඩමයි 4 වෙනි පාඩමයි පාඩම් දෙකක් තියෙනවා. සාධක හා ගුණාකාර එක කොටසයි සාධක හා ගුණාකාර දෙක කොටසයි කියලා කොටස් දෙකක් තියෙනවා. ඉතින් මම පුතාලගේ සාධක පූර්ණ සංඛ්‍යා මත ගණිත කර්ම කළාද? නෑ නෑ. ඔය චුඩක් ඉන්න කලබල වෙන්න එපා හොඳයි. right. එතකොට දැන් අපි සාධක හා ගුණාකාර එක කොටසයි සාධක හා ගුණාකාර දෙක කොටසයි තමයි මම පුතාලගේ නිබන්ධනයේ දාලා තියෙන්නේ. එතකොට අරුණ අපි සාධක හා ගුණාකාර 1 2 කියන පාඩම් දෙකම එකම නිබන්ධනයේ කියන ලස්සනට පුතාලට කතා කරගෙන යනවා. හරිද? හරි. එතකොට මේ ගිය සතියේ කතා කරපු දේවල් චුට්ටක් පුතාලට මතක් කරලා දෙන්න ඕනේ. මොකද සමහරුන්ට ඔයගොල්ලන්ට අමතක වෙලා ඇති. අපි චුට්ටක් ගිය සතියේ කතා කරපු දේවල් පමණ යලිත්තතාවක් මතක් කරගන්නවා. හොඳට බලා ගන්න. අපි ගිය සතියේ කතා කරා මෙන්න මේක. පුතාලට හොඳට මතක ඇති. මොකද අපි වැදගත් ගණ සංකල්පයක් තරගී පුතාලනි තාමත්ම වැදගත් වෙන ගණිත සංකල්පයක් කතා කරලා මොකද මා පෝසා මොකද අපි කියන්නේ මා පෝසා නැත්නම් අපි කියනවා මහා පොදු නාස අර මේ මහා පොදු සාධකය මහා පොදු සාධක අන්න හරි පුතේ මා පෝසා නැත්නම් මොකද අපි කියන්නේ මහා පොදු සාධකය ඔව් දැන් ගිය සතියේ කාට හරි ඉන්න බැරුණා නම් ගැටලුවක් කරගන්න එපා. අදස් සර් මහා පොසා හොයාගන්නේ කොහොමද? නැත්නම් මහා පොදු සාධක හොයාගන්නේ කොහොමද කියලා අද කියලා දෙන්නම්. එතකොට පුතාලට ගැටලුවක් නැතුව මහා පොසා නැත්නම් මහා පොදු සාධකය හොඳටම හොයාගන්න පුළුවන් වෙයි. හොඳටම අවබෝධයෙන් යුක්තව ගැටලුවක් ආවොත්. හරිද? හරි. එතකොට දැන් අපි මහා පොසා කියලා කියන්නේ මොකක්ද?
ඒකත් චුට්ටක් මතක් කරගන්න ඕනේ පුතේ. මාපෝසා කියලා කියන්නේ සංඛ්‍යා දෙකක් නැත්නම් සංඛ්‍යා තුනක් ගත්තට පස්සේ ඒ සංඛ්‍යා තුනේ නැත්නම් සංඛ්‍යා දෙකේ තියෙන සාධක ටික ඔක්කොම ලියනවා. සාධක ටික ඔක්කොම ලියලා ඒ සාධක වලින් ඒක හොඳට අහගන්න ඕනේ වැඩිම සාධකය. ඒ සාධක වලින් වැඩිම සාධකය මොකද්ද කියලා බලනවා. අන්න ඒක මොකද්ද අපි කියන්නේ මහා පොදු සාධකය මාපෝසා කියලා අපි කියන්නේ. හරිද? එතකොට මාපෝසා හොයන්න ක්‍රම කීපයක් තියෙනවා පුතාල. මාපෝසා හොයාගන්න ක්‍රම කීපයක් තියෙනවා. ක්‍රම තුනක් තියෙනවා. ඔය ක්‍රම තුනම මම මගේ දරුවන්ට කියලා දෙනවා. හැබැයි පුතාලට ඕන නම් කැමති නම් ඒක ක්‍රමයකට යන්න පුළුවන් ගැටලුවක් නැහැ. හැබැයි කෝකටත් ක්‍රම තුනම පුතේ අපි හරියට දැනගෙන තියාගන්න ඕනේ. නැත්නම් අපිට ක්‍රම තුනෙන්ම ගණන් අහලා තියෙනවා. ඒක නිසා ක්‍රම දෙකක් දැනගෙනමදි එකක් දැනගෙනමදි ක්‍රම තුනම හරියට ඔකේ වෙන්න ඕනේ ගණන් හදන්න. මොකද ඔයාලා එක ක්‍රමයකට ලෑස් වෙලා ගිහිල්ලා වෙන ක්‍රමයකින් එනවා. ඉතින් මාපෝසා හොයන හැටිත් අපි දන්නවා එක ක්‍රමයකට. ඒනවන ගැටලුව තියෙන්නේ ගණන් හදාගන්න බැරි. ඒක නිසා පුතේ ඔක යන්නේ සර් අපිට මේ එක හොයාගන්න ක්‍රම දෙකයි නේද කියලා දුන්නේ. ඔව් ක්‍රම දෙකක් කියලා දුන්නා. අද ඔව් අද අනික් ක්‍රමේ කියලා දෙන්නම් කියලා කිව්වා. ඒවලට ඔක්කොම ටික අද මතක් කරලා දෙන්නම්. මුදේරයි. හරි. එතකොට මේ දැන් සර් කතා ක්‍රමෙදී මේ සා මාපෝසා හොයාගන්න ක්‍රම තුනම දැනගන්න හොඳට. මම පුතාලා දීලා තියෙන නිබන්ධනේ ක්‍රම තුනම දාලා තියෙනවා. ඉතින් ක්‍රම තුනම පුළුවන් වුණාට පස්සේ පුතාලට ගාණක් හදාගන්න හරිය ලේසි. තේරුණාද? හැබැයි ක්‍රම තුනෙන් එකක් හොඳට පුළුවන් වුණාම ඇති. මොකද විභාගික මාපෝසා හොයන්න කියලා කෙලින්ම කියනවා. නැත්නම් මහා පුදු සාධක හොයන්න කියලා කියනවා. එතකොට පුතාලට කැමති ඕන ක්‍රමයකින් හදන්න පුළුවන්. හැබැයි ප්‍රශ්නේ තියෙන්නේ ඉතුරු ක්‍රමවලින් මාපෝසා හොයන්න එන්න පුළුවන්. එතකොට පුතාලා එක ක්‍රමයකින් දැනන් ඉදියොත් වෙන ක්‍රමයකින් આવුත් උත්තරේ ගන්න බැරි වෙනවා. කියන මාපෝසා දන්නේ නැතුවද? දන්නවා. ඒනොට උත්තරේ ගන්න බැරි වෙනවා. ඒ නිසා අන්න මගේ දරුවෝ ක්‍රම තුනම හොඳටම ඕකේ කරගන්න එක ක්‍රමයක් හොඳට පුළුවන් වුණාම අපිට ඇති ගණන් හදාගන්න ගැටලුවක් වෙන්නේ නැහැ. පැහැදිලිද නැහැ? හරි. එතකොට මම හිතනවා මම දාපු නිබන්ධනේ හැම දරු විග්‍රහකම ඇති කියලා. එතකොට කාලම් හරි නැත්නම් පුතාලා ගැටුවක් කරගන්න එපා. අදත් නිබන්ධනේ දාන්න. ඊට පස්සේ පුතාලා මුද්‍රණය කරලා හදාගන්න. එතකන් අපි ෂෙයාර් ස්ක්‍රීන් දාන්නම් මම පුතාලා පුළුවන්. මම හැම ගානක්ම බෝඩ් එකේ හරි ගැස්සලා පෙන්නනවා. හැම ගානක්ම හදනවා. එතකොට පුතාලා පුළුවන් මේ බොහොම පිළිවෙලට පන්ති වෙල ටික කරගෙන යන්න. තේරුණාද? හරි. මෙන්න මෙතන අපි ඉන්නේ. ඔකේ රුපේ. සර් කතා කරන්නේ මේ සාධක හා ගුණාකාර මේ පාඩමේ පළවෙනි කොටසද? ඔව් පළවෙනි කොටස. චුට්ටක් නෝ මම පුතාලා ෂෙයාර් ස්ක්‍රීන් දාන්න. ඒක උත්තර බලා ගන්න පුළුවන්. හොඳේ. හරි. මෙන්න මෙතන තමයි අපි හරිද මෙන්න මෙතන. ක්‍රමයයි කියලා දුන්නේ. ඔව් උදේ. ඔව්. පුතාලගේ මේ පේජ් එක සර් ක්‍රමයත් කියලා දුන්නේ. ආචුරක් නෝ හරි සර් කියලා දෙනවා කොහොමද ගැටලුවක් නැහැ හොඳේ රයි. ආ දැන් මෙන්න මේ ගිය සතියේ කතා කරා කියන්නකෝ. ඔව් පිටුවන්ගේ පුතාලගේ ඇත්තේ 12. සර්ගේ 13 තිබුණා නේද පුතාලගේ ඇත්තේ 12 බලන්න. සර් අපේ 13. වලේ 13ද? ආ හරි. හරි ගැටලුවක් නැහැ හරි. හරි හරි. සර් 13. ආ හරි නේද? හරි හරි. දැන් ඔන්න එක ක්‍රමයේදී මෙහෙමයි. මේක හොඳට අහගන්න පුතාව තව මතක් කරලා දෙන්නම්. දැන් පුතාලට කියන්නේ 72 108 කියන සංඛ්‍යා දෙකේ මොකද්ද හොයන්නේ කියලා කියන්නේ මාපෝසා. නැත්නම් මොකද අපි කියන්නේ මහා පොදු සාධකය හොයන්න කියලා කියන්නේ. ඔන්න හොයා ගන්නා විදිය. දැන් පළවෙනි ක්‍රමය අපි ගිය සතියේ කතා කළා. මේක හොඳට පුතාලා තේරුම් ගන්න ඕනේ. මේ 72 කියන සංඛ්‍යාවේ තියෙන සියලුම සාධක ටික 72 කියන සංඛ්‍යාවේ සියලුම සාධක ටික අපි ලියාගෙන යනවා. මේ තියෙන්නේ 1 2 3 4 6 8 මේ තියෙන හැම සංඛ්‍යාවකින්ම 72 කියන සංඛ්‍යාව බෙදන්න පුළුවන්. දැන් පුතාලට සාධක මතකනේ. සාධකයක් කියලා කියන්නේ කිසියම් සංඛ්‍යාවක් ඉතුරු නැතුව බෙදෙන සංඛ්‍යාව. මේ තියෙන්නේ 108 කියන සංඛ්‍යාවේ සාධක ටික. 1 2 3 4 6 අට මෙන්න 108 කියන සංඛ්‍යාවේ සාධක ටික. ඊට පස්සේ පුතාලා කරන්න හොඳට බලා ගන්න මේක අපි ගිසති කතා කළා ආරවද ගැටුවක් වෙන්න බෑ. එක වගේ තියෙන ඒවා මෙන්න මේ වගේ රවුම් කර ගන්න. එක තියෙනවා දෙක තියෙනවා තුන තියෙනවා ඔබුතේ හතර තියෙනවා ඊළඟට 6 තියෙනවා ඊළඟට 8 තියෙනවා
ඊළඟට 9 තියෙනවා ඊළඟට 12 තියෙනවා උදේ බලන්න ඊළඟට 18 තියෙනවා ඔව් 18 තියෙනවා තව 30 ඔව් 36 තියෙනවා නේද පුතේ 36 තියෙනවා ඔව් සර් ඔව් වෙන දෙකේම තියෙන සාධක නැහැ නේද නැහැ අන්න බලනවා දැන් අපි ඔය රවුම් කරගත්තේ වාගෙන් වැඩිම ඉලක්කම මොකද්ද අන්න 36 අන්න එනම් මාපෝසා දැම්මා කීයද 36යි කිය. වැඩි දෙයක් හැදිරිද? ආඩවත් සර් මහා පොදු සාධකයේ මැදට හිමෙන්නේ නැද්ද? කියන්න පුතේ. මහා පොදු සාධකයේ මැදට එන්නේ නෑ නේ මහා පොදු සාධකයේ මැදට එන්න ඕනේ කියලා කොහෙවත් හිතියක් නෑ. තේරුණාද? අපි කියන්නේ මේ රවුම් කරගත්ත සාධක වලින් ලොකුම සංඛ්‍යාව තමයි පද කියන්නේ මාපෝසා කියලා කියන්නේ. කතාව පැහැදිලිද? දැන් පුතාලා එක එක විදිහට හිතන් ඇති. හැබැයි සර් කියලා දෙන විදිහ පුතාලා හොඳට මතකයේ තියාගන්න. එතකොට ඔයාලට ගණන් හදාගන්න ලේසි වෙනවා. තේරුණාද? එතකොට දැන් මේකේ තියෙන ගැටලුවක් තමයි සාධක ටික ඔක්කොම ලියන්න දෙපැයි. තේරුණා? සාධක ටික ඔක්කොම ලියන්න ඕනේ. ඒ ඔක්කොම සාධක ටික ලියන්න ගියාම එකක් තමයි ලොකු වෙලාවක් ගත වෙනවා. අනිත් දවමයි බැරි වෙලා හරි එක සාධකයක් හරි අමතක වුණොත් එතන ගැටලුවක් නේද උදාහරණයක් විදිහට අපි 100 ගේ සාධක ලියනකොට 30 අමතක වුණා කියලා හිතමුකෝ එතකොට උටලගේ මාපෝසා ගන්න බැරි වෙනවා ඒක නිසා මේ ක්‍රමය ලේසි හැබැයි හොඳයි ඊට පස්සේ තමයි සාධක ටික ඔක්කොම ලියන්න වෙනවා දැන් සාධක ටික ඔක්කොම ලියන්න හොඳට පුළුවන් අයද මේක මේ ගැටලුවක් නෑ හැබැයි සාධක චුට්ටක් අමතක වෙන අයද සාධකයක් දෙකක් අමතක වෙන අයට අන්න ගැටලුවක් වෙනවා. ඒක නිසා ඔයාලා හොඳට මතකේ තියාගන්න අනිවාර්යෙන්ම මේක මේ හදනකොට එක සාධකයක්වත් මගේ හරගන්න බැහැ. ඔන්න දැන් මම පුතාලට දෙවෙනි ක්‍රමය කියලා දෙන්න. දැන් පළවෙනි ක්‍රමය කාටවත් ගැටලුවක් නැහැ නේද? පොඩි වේවානික ඔයා. ඔකේ නුනේ. සර් පළවෙනි ක්‍රමයට සර් නමක් තියනවද? නෑ අපි ඒක පළවෙනි ක්‍රමය කියලා කියනවා විතරයි එහෙම පළවෙනි ක්‍රමයෙන් මේකෙන් හොයනවා කියලා එහෙම නෑ අපි කියන්නේ සාධක ටික ඔක්කොම ලියලා ලොකුම සංඛ්‍යාව ගන්නවා ඒක තමයි පළවෙනි ක්‍රමය දෙවෙනි ක්‍රමය මෙන්න මේක හොඳට බලා ගන්න පුතාලා හොඳයි මෙන්න දෙවෙනි ක්‍රමය මම බෝඩ් එකට යනවා මෙන්න දෙවෙනි ක්‍රමය දෙවෙනි ක්‍රමය ලියා ගන්නද සර් නෑ සර් ඔක්කොම පුතාලගේ ටියුට් එක තියෙනවනේ ටියුට් එකේ මේ වගේ හදා ගන්නවා විතරයි මේ සර් ලියලා තියෙනවා මහා පොදු සාධක 36යි කියලා වෙන මොකුත් ඔයාලා ලියන්නේ නැහැ. හරිද? ආරයි. කියන්න පුතේ. ටියුට් එක නැති අය. ටියුට් එක නැති අය පුතාලගේ පුතේ ලියා ගන්න වෙනවා. මොකද දන්නවද? අ ටියුට් එක මුද්‍රණය කරලා හදා ගන්න ඕනේ. මොකද ටියුට් එක తీරමොට හරිය ලේසි. දැන් පුතාලට ඔය ටික ලියන්න ගිය ලොකු වෙලාවක් යනවනේ. දැන්ට පුතාලගේ පුතේ ලියා ගන්න කරන්න දෙයක් නැති නිසා හැබැයි අනිවාර්යෙන් ටියුට් එක මුද්‍රණය කරලා හදා ගන්න. ඔය සර් දෙන නිබන්ධන ටික සෑහෙන්න ඔයාලට වටිනවා. තේරුණාද? ඕවා නිකන් ඔය අරහේමෙන් හදපුවා නෙවෙයි. හොඳට පොත්පත් බලලා ප්‍රශ්නපත්‍ර බලලා එහෙම හදපු කරන් ටිකක් ඔය පුතාලා ටියුට් එකේ තියෙන්නේ. ඒක නිසා ඔය නිබන්ධනය කරාන පස්සේ පුතාලාගේ අභ්‍යාස පොතද පළාත් ප්‍රශ්නපත්‍රද ඕන ගානක් හදන්න පුළුවන්. ඒකයි ඔය ටියුට් එක හරියට පිළිවෙලට හදාගන්න කියලා කියන්නේ. මෙන්න දෙවෙනි ක්‍රමය. දානවද සර්? ඔව් අදත් දාන්නම් නේ. අදත් දානම් ගෲප් එකට. හොඳේ නැහැ. මෙන්න දෙවෙනි ක්‍රමය. හොඳට බලා ගන්නකෝ. ඔන්න මම 72 කියන සංඛ්‍යාව ගත්තා. මේක හොඳට අහගන්න ඉස්සෙල්. හැමෝ. හොඳට අහගන්න. අපි අර ප්‍රථමක සාධක හදන්න පහළට බෙදාගෙන ගිය විදිහට පහළට බෙදාගෙන යනවා. මේක හරි ලේසි අමාරු දෙයක් නෙමෙයි. මේක දෙකෙන් බෙදුවාම ඉස්සෙල්ලාම කීයද? 72 දෙකෙන් බෙදුවාම 36. 36 දෙකෙන් බෙදා ගන්නවා. එතකොට කීයද? 18යි. 18 දෙකෙන් බෙදා ගන්නවා. එතකොට කීයද? 9යි. 9 දැන් දෙකෙන් බෙදෙන්නේ නැහැ නේ පුතේ. දෙකෙන් බෙදෙන්නේ නැති හින්දා අපි කියන්න බෙදන්නේ 3ෙන් බෙදනවා. 9ට 3වා 3යි. 3 3ෙන් බෙදා ගන්නවා. උත්තරේ එන්නේ කීයද? 1යි. එහෙනම් මොනවද තියෙන්නේ? 2යි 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 3යි 3යි. හොඳට බලා ගන්න ක්‍රමය. හොඳේරයි. මෙතනින් අපි ලියනවා 72 කියන සංඛ්‍යාව. පුතලගේ අනිත් සංඛ්‍යාව තියෙන කීයද? 108 නේද? 108. මේ දෙකම ලියන්න. හරිද නැහැ? දැන් 72 ට මොනවද ගන්න ඕනේ අපි 2යි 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 3යි 3යි අන්න ලිව්වා 2 ගුණ කිරීම 2 ගුණ කිරීම 2 ගුණ කිරීම 3 ගුණ කිරීම 3 ඔන්න 72 කියන සංඛ්‍යාවේ මොනවද මේ ලිව්වේ ප්‍රථමක සාධක වල ගුණිතයක් විදිහට ලිව්වා
ඊළඟට ඔයාලා ගන්නවා මේ සංඛ්‍යාව කීයද 108 මම පුතාලගේ ඩියුටි එක හරියට අස්සලා තියෙනවා හොඳට බලන්න හොඳේ 108 අර වගේමයි දෙකෙන් බෙදෙනවා 108 දෙකෙන් බෙදුවාම කීයද 54යි 54 දෙකෙන් බෙදා ගන්නවා එතකොට කීයද 27යි 27 දෙකෙන් බෙදෙන්නේ නැහැනේ දෙකෙන් බෙදෙන්නේ නැති නිසා අපි මොකද කරන්නේ 3ට යනවා 27 3ෙන් බෙදුවාම කීයද 9යි 9යි 3ෙන් බෙදා ගන්නවා උත්තරේ 3යි 3 3ෙන් බෙදා ගන්නවා උත්තරේ කීයද 1යි මොනවද එන්නේ 2යි 2යි 3යි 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 මෙතෙන්ද ගත්තා 2යි 2යි ඊළඟට 3යි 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 ඔන්න ඔය වැඩේ හැම දරුවෙකුටම පැහැදිලිනේ කාටවත් ගැටලුවක් නැහැනේ මේක අපි කියන්නේ මොකද්ද ප්‍රථමක සාධකවල ගුණිතයක් විදිහට ලියනවා මේක මොකද අපි කියන්නේ ප්‍රථමක සාධකවල ගුණිතයක් විදිහට ලියනවා දැන් හරිය ලේසි වැඩේ හොඳට බලාගන්න මම පුතලගේ දාලා තිනව නේද මෙතන මාපෝසා කියලා ආ හොඳට බලාගන්න මා පෝසා දැන් අපි ඉස්සෙල්ලා වගේ එක වගේ තියෙනේ ඔක්කොම කොටු කරගන්න මෙන්න බලන්නකෝ දෙක තියෙනවා හොඳට බලාගන්න මේ දෙක තියෙනවා මෙතන තියෙන්නේ දෙක මෙතන තියෙන්නේ තුන කොටු කරන්න බෑ හැබැයි මෙතන තුන තියෙනවා මෙතන තුන තියෙනවා ඒක කොටු කරගන්න මෙතන තුන තියෙනවා මෙතන තුන තියෙනවා මේකත් කොටු කරගන්න ඉස්සෙල්ලට වඩා ක්‍රමයේ වෙනස් හොඳට මතක තියාගන්න මේකේ දෙක මේකේ දෙක මේකේ දෙක මේකේ දෙක මේක කොටු කරන්නේ මෙතන දෙක මෙතන තුන තියෙන නිසා මේකේ තුන මේකේ තුන මේකේ තුන මේකේ තුන දැන් මෙන්න මේ දෙක පුතාලා පහලට ගන්න ගුණ කිරීම මේ දෙකත් පහලට ගන්න ගුණ කිරීම මේ තුනත් පහලට ගන්න ගුණ කිරීම මේ තුනත් පහලට ගන්න හොඳට බලා ගන්න මේ දෙක පහලට ගත්තා මේ දෙක පහලට ගත්තා මේ තුන පහලට ගත්තා මේ තුන පහලට ගත්තා දැන් ඔන්න මෙන්න මේ ටික ගුණ කළාට පස්සේ මොකද ඔයාලට එන්නේ මා පෝසා නැත්නම් මොකද අපි කියන්නේ මහා පොදු සාධකය එනවා බලමු එනවාද කියලා දෙවාරියක් දෙක 4යි 4 වාරයක් 3 12යි 12 වාරයක් 3 කීයද අන්න ඔයාලගේ 36 කියලා දාන්න පුළුවන් වැඩේ පැහැදිලිද ඔන්න හදා ගන්නා විදිය ඉතින් අර කලින් ක්‍රමයට වඩා මේ ක්‍රමය ටිකක් ලේසි නේද මෙන්න මේ විදිහට ප්‍රථමක සාධකවල ගුණිතයක් එන්න ලියාගත්තා නම් පුතාලට මේ ක්‍රමයට ලේසියෙන් හදා ගන්න පුළුවන් මාපෝසා මේක අපි කියනවා ප්‍රථමක සාධකවල ගුණිතයක් විදිහට ලියලා මාපෝසා හොයාගැනීමේ ක්‍රමය මේක පැහැදිලිද වැඩේ රයිට් එතකොට පළවෙනි ක්‍රමයේ සාධක ටික ඔක්කොම ලියනවා දෙවෙනි ක්‍රමයේදී මොකද අපි කියන්නේ එක සමාන සාධක තියෙනවා කොටු කරලා ඒවා පහළට ගෙනල්ලා මේ සංඛ්‍යා ටික ඔක්කොම ගුණ කරලා උත්තරේ ගන්න. කතාව පැහැදිලිද? කාට හරි ගැටලුවක් තියෙනවද? හොඳට පැහැදිලි නේද? මහත හොඳට පැහැදිලි. හොඳට පැහැදිලි නේද? පුතේ ආ දැන් පාඩ පෑනක් අරගෙන පුතාලා මේ වගේ කොටු කරලා ලස්සනට හදාගන්න. පාඩ පෑනක් අරගෙන මේ වගේ කොටු කරලා ලස්සනට හදාගන්න. පාඩ පෑනකින් කොටු කරන්නේ ලස්සනට සර් ඔකියන පුතේ ඔතන දෙකේව හතරක් එන්නේ නැද්ද දෙකේව හතරක් කොතනද පුතා දෙකේව හතරක් අහන්නේ මම කියන්න පුතේ 72 ට සර් දෙකක් තියෙන 108 ට දෙකක් තියෙනවා නෑනේ මෙතන පුතාගේ දෙකේ නකොට මෙතන දෙක තියෙනවා මෙතන දෙකේ නකොට මෙතන දෙක තියෙනවා ඊළඟට මෙතන දෙක තිබුණාට මෙතන තුනෙන් තියෙන්නේ වෙනස් සියම දන්නේ ආයේ මෙතන තුන තියෙනකොට මෙතන තුන තියෙනවා මෙතන තුන තියෙනකොට මෙතන තුන තියෙනවා සමාන ඒවා විතරයි අපි කොටු කරගන්න අසමානව තිබුණොත් යන්නේ නැහැ සමාන ඒවා විතරක් අරගෙන මේ දෙක එහෙම පහළට ගෙනාවා මේ දෙක එහෙම පහළට ගෙනාවා මේ තුන එහෙම පහළට ගෙනාවා මේ තුන එහෙම පහළට ගෙනාවා මේ ටික ඔක්කොම ගුණ කළාට පස්සේ අන්න අපිට එනවා මාපෝසා කීයද 36 ඒ දරුවාට දැන් වැඩේ පැහැදිලිද ඔව් සර් හරි නේද තව ගණන් හදනවා උදා කලබල වෙන්නේ නැතුව චුට්ටක් ඉන්නකො තව අභ්‍යාසමාලාවෙ ඉස්සර ගොඩක් ගණන් දාලා තියෙනවා ඒ ඔක්කොම කියලා දෙන්න තේරුණාද right හදා ගන්න ලස්සනට පාඩ පෑණිකේ මේ ටික කොඩු කරන ලස්සනට පහළට දාලා ලස්සනට ගන්න හොඳේ සර් ඒක හදා ගන්න ඕනේ කියන පුතේ සර් ටියුට් ගන්න බැරි වුණා
සර් තුනකට යුට් එකේ හදා ගන්න ඕනේ පොඩ්ඩක් ඔව් ඔව් ටියුට් එකේ හදා ගන්න පොඩු කරලා හදා ගන්න ඕනේ මේ වගේ ලස්සනට කාට හරි නිබන්ධනය ගන්න බැරි වුණා නම් දැනට පුතාලා කටු වැඩ කරන කොලේක මේ වගේ හදාගන්න දැන් ගමේ මතකයිනේ මොකද කරන්න ඕනේ කියලා පස් නිබන්ධනය හැම එකේම ගන්න පුතේ මොකද නිබන්ධනය පුතාලාට ගන්න මහා ලොකු මුදලක් යන්නේ පුංචි මුදලක් යන්නේ මොකද ඕකේ හැම ගාණක්ම හදන විදිය උදාහරණ හැම දෙයක්ම පුතාලාට පැහැදිලි කරලා තියෙනවා සර් කියන්නේ නැතත් පුතාලාට තේරුම් කර ගන්න පුළුවන් විදියට මම නිබන්ධනේ හරිය අස්සලා තියෙනවා ඒ උනාට සර් හැම ගාණක්ම පැහැදිලි කරලා දෙනවා ඒක නිසා නිබන්ධනේ හැම එකේම මුද්‍රණය කර ගන්න මම හැමදාම කියන්නේ ෆයිල් එකකට දාලා ඔක්කොම ලස්සනට පිළිවෙල කරලා සී කර ගන්න බලන්න හතේ පන්ති ඉවර වෙනකොට ගණිතේ කොයිතරම් ලේසි වෙනවද කියලා තේරුණා ගම ආවට ගියාට හදන නිබන්ධන නෙවෙයි කොහොම මහන්සි වෙලා ගොඩාක් පොත් බලලා ඔයාලට දෙන්න පුළුවන් ලේසිම ක්‍රමෙන් ගාණ හදාගන්න විදිහ තමයි ඔකෝ කියලා දෙන්නේ ඔවා අච්චු පුතේ බලන්නකො වැල්වට අරන් ගොඩ එක පුතාලට දීලා තියෙන්නේ තේරෙන්නේ දැකියවන්නත් කම්මැලි දැන් මගේ හැම නැහැ නේ පුතාලට පළවෙනි ක්‍රමේ දන්නවා දෙවෙනි ක්‍රමේ දන්නවා තුන්වෙනි ක්‍රමේ දන්නවා ගණන් හදුවා එච්චරයි වැඩි ඉවරයි කතාව පැහැදිලිද අපි ගන්න ගන්නවා කියන පුතේ මේක කොතනද හදන්න ඕනේ සර් දැන් ඔය මම පුතාල ෂෙයාර් ස්ක්‍රීන් දාලා දෙනවා පේනව නේද පුතාලට මෙන්න මෙතන ඔය කියන්නේ දැන් මෙතන මේ ස්මස් ෂෙයාර් ස්ක්‍රීන් දාලා ඔව් ෂෙයාර් ස්ක්‍රීන් දාලා මෙන්න මේක පුතාලා කොටු කරගන්න මේකත් ඒ වගේ ගන්න මේකත් ඒ වගේ ගන්න මේකත් ඒ වගේ අරගෙන පහලට අරගෙන ලස්සනට සර් හදලා තියෙන විදිහම හදාගන්න නිබන්ධනේ කාලඟ හරි නැත්තම් පුතාලා නිබන්ධනනේ මුද්‍රණය කරගන්න එකත් ලස්සනට හදාගන්න ඕනේ කියලා උඩ ගැටලුවක් තියෙනවා නම් අහන්න නෑ ලැජ්ජ වෙන්න එපා හොඳේ සර් නිබන්ධනේ සර් අද දැම්මට සර් මට ආවෙ නෑ නේ සර් නම්බර අද දැම්මේ නෑ නිබන්ධනේ ගිය සතියේ දැම්ම පුතාලාගේ නිබන්ධනේ අද දාන්න පන්ති වෙරලා අද දාන්න හොඳේ සතිය සර් ගිය සතියේ සර් හම්බුන්නේ නෑ නේ සර් සර්ගේ පෞද්ගලික නම්බරයක් දෙන්න පුළුවන්ද සර් එකකින් ඉල්ලගන්න නෑ මම ගෲප් එකට දාන්නේ පුතේ පුතාලා ඔය දැන් පෙබරවාරි කියලා ගෲප් එකක් තියෙනවා පුතාලාගේ අන්නේ ගෲප් එකට තමයි දාන්නේ කාගේවත් පෞද්ගලික නම්බර්ස් වල දාන්නේ නෑ ගෲප් එකට තමයි දාන්නේ මේකේ අර අර දෙක ගුණ කිරීම තුන ගුණ කිරීම තුන කියන එක යන්න ඕනේ අර මාපෝසා කියන තැන නේද ඕ පුතාලගේ එතකොට මේ දැන් මාපෝසා සමානයි කියලා මේක හදා ගන්නවා ඊට පස්සේ ආය සමාන ලකුණ පහළට දාලා දෙවාරියක් දෙක හතරයි හතර වරක් තුන 12යි 12වරක් තුන 36යි කියලා තියනවා එච්චර පුතාලගේ ඔක්කොම සර් පිළිවෙල ඉල තියලා තියෙනවා හරිද රයිට් හදා ගන්න ලස්සන පුංචි වෙලාවක් දෙනවා විනාඩි දෙකක් විතර ඉවරයි සර් හොඳයි පුතේ මුල් ටික සම්පූර්ණ කරගන්නේ කොහමද සර්? කියන්න පුතේ. ඔකේ. සර් අද ටියුට් එක අද වගේ ටියුට් එක මේ print කරගත්තොත් මුල් ටික සම්පූර්ණ කරගන්නේ කොහොමද? ඇයි අපේ පුතාට link එකක් දාලා තියෙනවානේ record එකේ. record එක සර් ඒක අනේ පන්තියේ record කරපු අය link එක දාලා තියෙනවා. සර් recording වල දිනේ තියෙනවද? මොකද පුතේ? රෙකෝඩින් එකේ දිනේ තියෙනවද? ඩේට් එක තියෙනවා. ඩේට් එකේ නැති පුතා ඒ ඩේට් එක ටච් කරපුවාම පුතාලට පුළුවන් මේ රෙකෝඩ් එක බලන්න. එතකොට පුතාලට ඔය සර් මේ උගන්වපු විදිහ ඔක්කොම ටිකේ වීඩියෝ එකේ තියෙනවා. පැහැදිලිද? සාධකහ ගුණාකාර පාඩම මොලේ ගන්න. මොකද රෙකෝඩින් බලන්නේ. පුතා දැන් මේ දවස්වල පොඩි ගැටලුවක් නිසා පුතාලට මේ දවස් ටිකේ රෙකෝඩින් එක බලන්න බෑනේ. නෑ පුතාලගේ ගෲප් එකේ දාලා තියෙනවා ලින්ක් එක. රෙකෝඩින් බලන්න වෙනම ලින්ක් එකක් දාලා තියෙනවා. ඒ නිසා ගැටලුවක් නැහැ. පස්සේ අපේ වෙබ්සයිට් එකේ බලන්න පුළුවන්. සර් අපිට ඉංග්‍රීසි කරන මැඩම් කිව්වනේ මේ දවස් ටික ආයිලර්නින් කොලෙජ් එකේ පොඩි මොකද්ද වෙලා කියලා ලින්ක් එක බලන්න බෑ කිව්වා. ඒ වෙබ්සයිට් එකේ පුතේ වෙබ්සයිට් එකෙන් තමයි බලන්න බැරි. ඒ වුණාට මේ රෙකෝඩ් කරපු ලින්ක් එක දානවා පුතාලා. ඒකෙන් බලන්න පුළුවන්. සර් ඇප් එකෙන් බලන්න හරිද පැහැදිලිද? රයිට්. ඒක තුන් බලන්න බැරිද රෙකෝඩ් එක? කියන පුතේ ඇප් එකෙන් බලන්න බැරිද රෙකෝඩින් එක? පුළුවන් බලන්න පුළුවන්. හරිනේ රයිට් එහෙනම් තුන්වෙනි ක්‍රමයට යමුද හරි ආ මෙන්න තුන්වෙනි ක්‍රමයට යනවා හොඳට බලා ගන්නකෝ හොඳට බලා ගන්න හොඳේ ආ රයිට් මෙන්න තුන්වෙනි ක්‍රමය ඒකත් ඉගෙන ගත්තට පස්සේ වැඩි ලේසියි ඈ තර්ක් ක්‍රමේ ලියා ගන්න ඕන
මෙන්න තුන්වෙනි ක්‍රමය හොඳට බලා ගන්න. හොඳේ මේක මේ පුංචි අඩුපාඩුවකුත් තියෙනවා. ඒක සර මොකද්ද කියලා කියලා දෙනවා. මේ සමහරුන්ට ඉතින් මේක තියෙන ලේසිම ක්‍රමය කියලා. හරිද? සමහරුන්ට ඉතින් මේක තියෙන ලේසිම ක්‍රමය කියලා. මෙන්න බලන්නකො හොඳට බලා ගන්න. හොඳේ රයි. තුන්වෙනි ක්‍රමය. මේ ඉතින් ඔයාලට කැමති ක්‍රමයකට ගුරු වෙන්න. ඒකේ ගැටලුවක් නැහැ. හරිද? මේක බලන්න තවත් ලේසි. හොඳට බලා ගන්න. හොඳට නේද? ගණන් වලට ආසාවෙන් හදනයි මේක හරි ලේසි. මෙන්න බලන්නකො මෙහෙමයි කරන්නේ. ඔන්න පුතාලයි මම ලියලා තිනවා කීයද 72 108 ආ දැන් මුදල බලා ගන්න මේ එතකොට මේ මේ දෙවයි ක්‍රමයේ මේ දෙක දැන් ඒකේව රවුම් කරන් ගියාම අර ගැලපෙන්නේ නැති දෙක මේ ಗುಣ කරන්නේ නැද්ද නෑ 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 ගැලපෙන්නේ නැති ඒවා අතේම දානවා ගැලපෙන්නේ නැති ඒවා ගන්නෙ නෑ තේරෙනවද ගැලපෙන්නේ නැති ඒවා ගන්න බෑ ගැලපෙන්නේ නැති ඒවා ගත්තොත් මේ කුඩා පුදුනක මේ මහා පුස්සාද කියන්නේ නෑ ඒක නිසා ගැලපෙන්නේ නැති ඒවා අපි අයින් කරලා ගැලපෙන ඒවා විතරක් ගන්න. තේරුණාද? හරි. මෙන්න බලමු මේ ක්‍රමය. මේකත් අර වගේමයි හොඳට බලා ගන්න. ඉස්සෙල්ලාම කුඩාම ප්‍රථමක සංඛ්‍යාවෙන් බෙදනවා. එතකොට එන්නේ කියලා දෙකනි. ඔන්න 72 දෙකෙන් බෙදා ගන්නවා 36යි. 108 දෙකෙන් බෙදුවාම කියලා 57යි. හරිනේ. ගැටලුවක් නැහැ. ආයෙ දෙකෙන් බෙදා ගන්නවා දෙකම. 20යි දෙකෙන් බෙදුවාම 18ක් වෙනවා 54 දෙකෙන් බෙදුවාම 27ක් වෙනවා හරිනේ කාටවත් ගැටලුවක් නැහැනේ හරි ඊළඟට ආයේ මේක මුදල බලා ගන්න දැන් ඔයාලගේ මම 36 දෙකෙන් බෙදලා 18යි කියලා ගත්තා 54 දෙකෙන් බෙදලා 27යි කියලා ගත්තා ඊළඟට අපි බෙදන්නේ කීයෙන්ද 3ෙන් ඇයි මේ සංඛ්‍යා දෙකම අපිට 3ෙන් බෙදන්න වෙන්නේ 27 දෙකෙන් බෙදෙන්නේ නැහැ නේ 27 දෙකෙන් බෙදෙන්නේ නැති නිසා කියන බෙදන්න වෙන්නේ 3ෙන් එතකොට එනවා 18ට 3ේම 6ක් එනවා 24 3ේම කීයක් එනවද 9ක් එනවා කතාව පැහැදිලිද නැහැ ඊළඟට හොඳට බලා ගන්න ආයමීය සංඛ්‍යා දෙකම බෙදෙන්නේ කීයෙන්ද 3ෙන් එතකොට 6ට 3ේම 2ක් තියෙනවා 9ට 3ේම තුනක් තියෙනවා මෙන්න මෙතෙන්ට ආවට පස්සේ ඔයාලගේ මම මෙන්න මෙතන තව ඉලක්කමක් දාලා තියෙනවා නේද දෙක කියලා මෙන්න මේ දෙක පුතාල ඉවත් කරගන්න මේක එන්නේ නැහැ මෙන්න මේ දෙක අයින් කරගන්න ඒ මුද්‍රණය කරනකොට ඒක ඇවිල්ලා තියෙන ඔන්න ඔහම තියෙන්න ඕනේ හරිද මේක අර උඩ දීලා තියෙන විදිහට නේද මේක මේ අරකම දාලා දීලා තියෙන්නේ අන්න හරියෝ සරෝ බෙදලා තියෙන පහලට ඒ විදිහට එතකොට මෙහෙමයි කරන්නේ තව තව ගහගන්නකෝ මේ දෙකම දෙකෙන් බෙදුවාම 36යි 54යි ආයි දෙකෙන් බෙදුවාම 18යි 27. දැන් කාට හරි ගැටලුවක් වගේ ඉස්සර 18යි 27යි ආවට පස්සේ ඇයි 3ෙන් බෙදන්නේ? මොකද 27 දෙකෙන් බෙදෙන්නේ නැහැ. එහෙනම් 3ෙන් බෙදා ගන්නවා. එතකොට 6 වෙනවා මෙතෙන්ට 27 මේවා වෙනවා. එක සංඛ්‍යාවක් දෙක කොමා 3 අන්තිමට උත්තරේ තියෙනවනේ. එතෙන්ටත් 2 තියලා දාලා තියන්නේ. මොකද උදේ? පනස්සතර දෙකෙන් බෙදුවාම 27 වෙනවා. දැන් හොඳට අහගන්නකෝ. 18යි 27යි කියන සංඛ්‍යා දෙකම අපිට දෙකෙන් බෙදන්න බෑනේ. අන්න දෙක අතරලා ඊළඟට යනවා 3ට. දැන් 18 3ෙන් බෙදුවාම 6ක් වෙනවා. 27 3ෙන් බෙදුවාම 9ක් වෙනවා. දැන් ආයේ 6යි 9යි කියපුතාලගේ තියෙන්නේ. ඒකෙත් 9 දෙකෙන් බෙදෙන්නේ නැහැ 3ෙන් බෙදෙන්නේ. එහෙනම් අපි දෙකම 3ෙන් බෙදෙනවා. 6ට 3ේම 2යි 9ට 3ේම කීයද 3. දැන් මෙන්න මෙතන මං පුතලා ඉලක්කමක් දාලා තිනවා නේ ආයේ 2 කියලා. මෙන්න මෙතන 2 කියලා කියන්නේ පුතලා එක කපලොම අයින් කරගන්න. ඔහොම අයින් කරගන්නේ 2. ඒ දෙකේ තියෙන්න එන්න බෑ. ඔන්න ඔය විදියට දැන් තියෙන්න ඕනේ පුතාලා. එතකොට දැන් මෙන්න මේ වගේ සංඛ්‍යා දෙකක් එනවනේ එකම සංඛ්‍යාවෙන් බෙදන්න බැරි. මොකද 2යි 3යි කියන සංඛ්‍යා දෙකම පුතලා එකම සංඛ්‍යාවකින් ආයේ බෙදෙන්නේ නැහැ. මෙන්න මේ එකම සංඛ්‍යාවකින් බෙදෙන්නේ නැති දැන් ඩාවට පස්සේ අපි නතර වෙනවා හරිද දැන් ඊට පස්සේ හොඳට බලන්න මාපෝසා කියලා මේ සංඛ්‍යා ටික කොහොම අපි ගුණ කරලා ගන්න හොඳට බලා ගන්නකෝ මාපෝසා පුතලගේ තියෙනවා ඉස්සරහින් මාපෝසා මා
පෝසා සමානයි දෙවාරයක් දෙක හතරයි හතර වරක් තුන 12යි 12 වාරයක් තුන කීයද 36යි එහෙනම් මෙන්න මේ සංඛ්‍යා ටික ගුණ කරලා ගන්නවා 2යි 2යි 3යි 3යි එතකොට දෙවාරයක් දෙක හතරයි හතර වරක් තුන 12යි 12 වාරයක් තුන කීයද 36යි ඔන්න මෙන්න මේ වගේ එකම සංඛ්‍යා දෙකක් ඇවිල්ලා දෙකම බෙදන්න බැරි වෙනකොට අපි නතර වෙන්න ඕන නතර වෙලා මෙන්න මේ සංඛ්‍යා ටික අපිට ගන්න පුළුවන් මාපෝසා විදිහට ගුණ කිරීමක් කරලා කතාව පැහැදිලිද එතකොට අහගන්න එතකොට අරකම දෙකටම වඩා අරකම දෙකටම වඩා මේ ක්‍රමයේ සමහරුන්ට ගොඩාක් ලේසි වෙන්න පුළුවන් මොකද සංඛ්‍යා දෙකම අල්ලගෙන පහළට බෙදාගෙන යන්නයි තියෙන්නේ ඒක නිසා මේ ක්‍රමයට යාළුව හුරුුණත් කමක් නැහැ පළවෙනි ක්‍රම හුරුුණත් කමක් නැහැ ප්‍රථමක සාධක වල ගුණිතයක් විදියට ලියලා හුරුුණත් කමක් නැහැ කොහොම හරි ක්‍රම තුනම පුළුවන් වෙන්න ඕනේ හැබැයි එක ක්‍රමයක් ගන්න හදා ගන්න ගොඩාක් ලේසි වෙනවා දැන් මොන පුතාලට ගැටලුවක් නෝ නම් අහන්න බලන්න සර් මට ආයෙත් ඒක අනේ කියලා දෙන්නද ආයි තව කාටද ගැටලුව තියෙන්නේ ක්‍රම තුනම හුරුයි සර් මෙන්න බලන්න තව පාරක් කියලා දෙන්න. උදාහරණ ගන්නකෝ. 72 108 කියන සංඛ්‍යා දෙකම ලියලා අපිට හම්බ වෙන කුඩාම් ප්‍රථමක සංඛ්‍යාවෙන් බෙදනවා දෙකෙන්. 72 දෙකෙන් බෙදුවාම 36යි 108 දෙකෙන් බෙදුවාම 57යි. ඒක හරිනේ. ආයේ මේ සංඛ්‍යා දෙකම දෙකෙන් බෙදෙනවනේ. ඔන්න දෙකෙන් බෙදෙනවා. 36ට දෙකේ වා 18ක් තියෙනවා. 54ට දෙකේ වා 27ක් තියෙනවා. ඒකත් හරිනේ. දැන් මෙන්න මෙතෙන් තාවර පස්සේ තමයි ගැටලු වෙන්නේ 18 දෙකෙන් බෙදෙනවා 28 දෙකෙන් බෙදෙන්නේ නැහැ එහෙනම් අපි යන්නේ කීයටද 3ට අන්න 18 3ෙන් බෙදපුවාම 6ක් වෙනවා 28 3ෙන් බෙදපුවාම 9ක් වෙනවා ආයේ 6යි 9යි ආවට පස්සේ දෙකෙන් බෙදන්න විදිහක් නැහැ 9 දෙකෙන් බෙදෙන්නේ නැති හින්දා එහෙනම් 3ට ගියා 3 වාරයක් 6ට 2යි 9ට 3 වාරයක් 3යි මෙන්න මේ වගේ වෙනස් සංඛ්‍යා දෙකක් ආවට පස්සේ අපි සම්පූර්ණ බෙදීම නතර කරනවා නතර කරලා මෙන්න මේ සංඛ්‍යා ටික ගුණ කරලා අපි මොකද හදාගන්නේ මාපෝසා හදාගන්න කතාව පැහැදිලිද හැබැයි සර්ගේ පන්තියේ ගොඩාක් දරුවෝ කිව්වේ සර් අපිට දෙවනි ක්‍රමය ලේසි මේ ක්‍රමයටත් වඩා දෙවනි ක්‍රමය ලේසි කියලා තමයි ගොඩාක් අය කිව්වේ තම තුනම ලේසි ඔව් සමහරුන්ට ක්‍රම තුනම ලේසි වෙන්න පුළුවන් හැබැයි ක්‍රම තුනක් දැනගන්න ඕනේ පුතේ ක්‍රම තුනම දැනගෙන අපි එක ක්‍රමයකට ගොඩාක් හුරු වුණාම හරි දැන් කාට හරි ආයෙ ගැටලු දිනවනම් අහන්න සර් මට ඒ ගන්න තේරුණේ අපෝගේ දැන් පුළුවන් ආ තව පාරක් කියලා දෙන්න බලා ගන්නකෝ හුදලා හගන්න ඉස්සෙල්ලා 72 දෙකෙන් බෙදෙනවා 36යි 108 දෙකෙන් බෙදෙනවා 57යි ආයෙ 36 දෙකෙන් බෙදෙනවා 18යි 54 දෙකෙන් බෙදෙනවා 27යි දෙකම දෙකෙන් බෙදෙන්නේ නැති නිසා තුනෙන් බෙදෙනවා 18 3 වා 6යි 24 3 වා කීයද 9යි ආයි මේක තුනෙන් බෙදා ගන්නවා 6ට 3 වා 2යි 9ට 3 වා කීයද 3යි එහෙනම් අපි බලනවා වෙනස් සංඛ්‍යා දෙකක් ආවට පස්සේ මේ බෙදීම සම්පූර්ණව අපි නතර කරමු නතර කරලා මෙන්න මේ සංඛ්‍යා ටිකේ ගුණිතය අපි ගන්නවා ඊට පස්සේ අන්න අපි මාපෝසා විදියට ගුණිතය ගන්නවා ගැටලුවක් නේ. එතකොට දෙවාරයක් දෙක හතරයි, හතර වරක් තුන 12යි, දොළොස් වාරයක් තුන කීයද 36යි. ඔන්න හදා ගන්නා විදි. කතාව පැහැදිලිද? රයිට්. ඔන්න ඔය විදිහට පුතාලට හුරු වෙන්න පුළුවන් නම්, ඉතින් මේ ක්‍රමයේ ලේසියයි, මේ ක්‍රමයට යන්න හේතුවක් නැහැ. පුතාලට කැමති ක්‍රමයකට හුරු වෙන්න. හැබැයි ක්‍රම තුනක් කියලා දුන්නා. ක්‍රම තුනම හොඳට මතකේ තියාගන්න අවශ්‍යයි. ඒ මොනවද? ආයිට්. ලස්සනට හදා ගන්න පුතාලයි පුතාලගේ හදාගෙන තියෙන මේ ටික විතරයි. මේ විදිහට අනිත් ඔක්කොම නිසා හරි අස්සලා පිනවා මෙන්න මෙතන ඉලක්කම දෙක කියලා දාලා තියෙන එක අමතක කරන්න එපා අයින් කරගන්න. මේ දෙක කපලා අයින් කරගන්න. මේ දෙකෙන් දෙන්න දෙන්න විදිහ නැහැ. පැහැදිලිද? හදාගන්න. මේක කොතනද ලියා ගන්න ඕනේ? නැහැ. පුතාලගේ මේ විදිහ ඔක්කොම සර් හරි අස්සලා තිනවනේ. පුතාලගේ තියෙන මාපෝසා සමානයි 2 ගුණ කිරීම 2 ගුණ කිරීම 3 ගුණ කිරීම 3 සමානයි 36 කියලා උත්තරේ දාගන්න විතරයි තියෙන්නේ. පැහැදිලිද? රයිට්. හදාගන්න ලස්සන. උදේ පැහැදිලිව හදා ගන්න කාට හරි ගැටලු තියෙනවා නම් අහන්න ඕනේ. උදේ පැහැදිලිව හදා ගන්න ඕන ලස්සරට ඈ. සර්. ඔකේ නුදී. දැන් මෙතන නම් මේ අන්තිම සංඛ්‍යා දෙක 2යි 3යි නේ.
මේ ඉතින් මේ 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 සංඛ්‍යා දෙක හිතන්නකෝ දැන් මේ 3යි 3ම එහෙම සමාන සංඛ්‍යාන අවස්ථා නැද්ද? සමාන සංඛ්‍යාන අවස්ථා තියෙනවා. සමාන සංඛ්‍යාන අවස්ථා තිබුණත් පුතා ඒ සංඛ්‍යා බෙදෙන සංඛ්‍යාවෙන් බෙදන්න ඕ. සමාන සංඛ්‍යා ආවෝ එන්නේ නැහැ කියලා කියන්නේ සමාන සංඛ්‍යාවක් තියෙන්න පුළුවන්නේ. ආවොත් අපි ඒ සංඛ්‍යාවෙන් බෙදන්න ඕ. පැහැදිලිද? මේක දැන් ඔයාලට කොහොමද ඔය ගැටලුව කොහොම අභ්‍යාස මාලාවේ ගණන් හදාගෙන යනකොට අපි ඒක කියලා බලමු. තේරුණාද? වෙනස් සංඛ්‍යා දෙකක් ආවොත් ඔයාලා නතර කරනවා සමාන සංඛ්‍යා දෙකක් ආවොත් ඔයාලා බෙදන්න වෙනවා. තේරුණාද? එතකොට ඔය ක්‍රමය මතක තියාගන්න. සමාන සංඛ්‍යා දෙකක් ආවොත් අනිවාර්යෙන්ම ඔයාලා බෙදෙන සංඛ්‍යාවෙන් බෙදන්න වෙනවා. වෙනස් සංඛ්‍යා දෙකක් කියනකොට මොකද වෙන්නේ? අනිවාර්යෙන්ම ඔයාලා නතර කරගන්න ඕනේ. මොකද මේක බෙදුවා සම්පූර්ණ ගාන ඉස්සරහට වර්ධිනවා. මෙන්න මෙතනදී ලකුණ අනිවාර්යෙන්ම මොකද වෙන්න ඕනේ? නතර කරගන්න. තේරුණාද? right. හදාගන්නකෝ. අභ්‍යාස මාලාවට කියලා බලමු. දැන් පැහැදිලිව හදාගන්න ඕන ලස්සනට ඈ. සමාන සංඛ්‍යා එන්න පුළුවන් බිඳුවක් එන්න බෑ හරිද රයිට් ඔක්කොම ගැටලුව ටික නෑගෙන වෙනවා පුතාලා ඉතින් අභ්‍යාස මාලාවේ ගණන් හදනකොට හොඳයි හරිද අපි හරි හැමෝම හරි ඉවරද ඔව් සර් අනේ උදේ හරි මම එන මොන පුතලගේ අභ්‍යාස මාලාවේ ගානකට යන්නයි හදන්නේ අපි ලොකු කාලයක් ගත්ත ඇතරම් පැහැදිලි කිරීම කරගන්න කමක් නෑ දැන් බලමු මෙන්න පුතාලගේ මෙන්න මෙතන හොඳට අහගන්න ඕනේ ඔව් මෙන්න මෙතන මේ මම බෝඩ් එකේ ගාන ලියන්නේ පුතාලගේ මෙතනමයි හදන්නේ දැන් මෙතන අටෙහි සාධක කියලා අටේ සාධක හතරක් තියෙනවා. ඒ හතර ලියන්න සර ඉඩ දෙලා තියෙනවා. පුතාලා කරන්නේ මෙන්න අටේ සාධක හතර මෙතන ලියා ගන්න. තේරුණාද? right. මුදල බලා ගන්න අටේ සාධක හතර ලියා ගන්නා විදිහ මෙන්න. කියන්න මට අටේ හම්බ වෙන එක සාධකයක් බලන්න. අටේක සාධකයක් කියනවා. අන්න හරි. 1 4 2 1 හරිද ඔව් තව එකක් දානවා මම බලා ගන්න ඔව් කීයද 4 ඔව් 4 තව එකක් දානවා කීයද 8 අන්න හරි ඔහොම ඉන්න ඔව් කවුරුත් කලබල වෙලා ලියන්න එපා සර් හදනකන් ඉන්න කීයද 8 ඔන්න ඒ කීයද 8 කියන සංඛ්‍යාවේ සාධක 4යි 1යි 2යි 4යි 8යි මෙයානේ පළවෙනි ක්‍රමයට හොඳේ right හරි ඊළඟට 12 සාධක මොනවද එන්නේ මයික් ඕෆ් කර ගන්න පුතේ කාගෙද මයික් ඕන් වෙලා මෙන්න අපි මෙතන දාගන්න කීය 12 හරිද රයි එතකොට ඔන්න 12 සාධක මොනවද තියෙන්නේ 1යි 2යි 3යි 4යි 6යි 12යි දැන් 8යි 12යි පොදු සාධකේ
පොදු සාධක කියලා කියන්නේ දෙකේම තියෙන ඒවා. මොනවද දෙකේම තියෙන්නේ? එක දෙක එක තියෙනවා. එක දෙක හතර. ඔව්. දෙක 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 හතර. ආන්න හරි. එක දෙක කීයද? හතර. ඔන්න හරි. එක දෙක හතර. වෙන නෑනේ පොදු ඒවා. දැන් මෙන්න විතර පුතාලා පුංචි අඩුපාඩු උත්තර නිබන්ධනේ. එම නිසා 8යි සහ 12යි මහා පොදු සාධකය කාටද කියන්න පුළුවන් මහා පොදු සාධකය? පළවෙනි හිස්තැනට පොඩ්ඩක් උත්තර කියනවා. හරි සර් කියපු පුතාලා ෂෙයාර් ස්ක්‍රීන් පේනව නේද? 8 හි සාධක ලියලා තිනවා 1 2 4 8 12 සාධක ලියලා තිනවා 1 2 3 4 6 12 කියලා. 8 හි සහ 12 පොදු සාධක ගන්නවා 1 2 4 කියලා. ඊට පස්සේ දෙකේම තියෙන ලොකුම සාධකේ තමයි මාපෝසා කියලා කියන්නේ. මාපෝසා කීයක් ගන්නවද? 4ක් ගන්න. දැන් හරිද? හරි සර් මම දාගෙන තියෙන්නේ සර්ගේ ස්ක්‍රීන් එකේ එකයි. ආ හරි නේද? යන්නවත් නෑ නේද? ආරයි. මුද්දට ලස්සනට පැහැදිලිව හදා ගන්න ඕනේ. ආරයි. ඒ ක්‍රමයම ඔබටම පැහැදිලිද? ගැළුවක් නෑ නේද? ඔන්න ඔම තියෙන්න ඕනේ. දැන් ඔය සර් පිළිවෙලට ගන්න. නෑ සර්. ඔකේ. හරි නේද? හරි. ඊළඟට අපි යනවා. ඔව් මම දෙවනි ගානට යන්නද? ආ සර්. ආරයි. ආ සර්. මෙන්න ගානක් ඔව් මෙන්න දෙවනි ගානට අපි යනවා හොඳට බලා ගන්න මෙන්න දෙවනි ගාන ආ සර් එක බෝඩ් එකේ හදනවා හොඳට බලා ගන්න B ගාන හුදේ මේක එකේ A ගාන මේක B ගාන එන්න මේක B ගාන හුදේ හොඳට බලා ගන්න පුතාලා වරද්ද ගන්න එපා හොඳට බලා ගන්න තේරුණා නැතරයි හරි ඒකේ අන්තිම ගාන චුට්ටක් පේනනවද ආ බලා ගන්න පුතා මේ තියෙන්නේ මේ මේක මේ හදන්නේ ස අතින් ලියලාද? ඔව් අතින් ලියලා හදන්නේ. හොඳට පැහැදිලිව හදා ගන්න ඕන ලස්සනට ඈ. ඉතින් හැම ගානක් ගානෙම හදනවනේ. ඒකයි. හරිද? හරි සර්. උත්තර ඊළඟට 90 සමානයි ඊළඟට 72 සමානයි කියලා ඔන්න තියෙනවා පුතාලා. දැන් මේ ඔතන ඇත්තම සර් මේ ප්‍රථමක සාධක වල ගුණිතයක් හදාගන්න ඉඩ තියලා නැහනේ. මොකද ඊළඟ ගණන් වල අපි හැම එකම මෙහෙම හදරින්ද සර් ඔය උදාහරණ ඉඩ තිබ්බේ නැහැ. දැන් ඔන්න අපි කඩු වැඩ කරනකොට මේ වැඩේ කරගන්න. ඉස්සෙල්ලාම කරන්නේ 54 කියන සංඛ්‍යාව ගත්තා. හොඳට බලා ගන්න පුතාලා 54. ඔන්න අර විදියට පහළට අඩුම ප්‍රථමක සංඛ්‍යාවේ ඉඳලා බෙදාගෙන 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 යනවා. ඔන්න දෙකෙන්. 54 දෙකෙන් බෙදා ගන්නවා කීයද? 27යි. 27 අන්න දෙකෙන් බෙදෙන්නේ නැහැ නේ. තුනෙන් බෙදා ගන්නවා. 24 3 වා 9යි. 9 තුනෙන් බෙදා ගන්නවා 3යි. 3 තුනෙන් බෙදා ගන්නවා 1යි. අන්න එහෙනම් ආවා 2යි 3යි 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 අන්න ඒක පුතාලා මෙතන ලියා ගන්න. 2 ගුණ කිරීම 3 ගුණ කිරීම 3 ගුණ කිරීම 3. හරිනේ වැඩේ. ඒතර මෙන්න මේක තමයි කඩු වැඩ කරන පොලේ හදන්නේ පුතාලා. අනේ ටික සර් නිබන්ධනේ දාලා තියෙනවා. ඔන්න එතකොට කීයද 54 හරි. ඔන්න ඒක අයින් කරන්න. ඊළඟට 90 ගන්නවා මෙතෙන්. කීයද ගන්නෙ 90. මෙන්න 90 ඉස්සෙල්ලාම දෙකෙන් බෙදා ගන්න. 90 දෙකෙන් බෙදපුවාම කීයද 45යි. 45 දැක්ක ගමන් පුතාලා හිතන්නේ පහින් බෙදන්න වරද්ද ගන්න එපා. 45 දැක්ක ගමන් පහින් බෙදන්න හිතුණාට 45 තුනෙන් බෙදෙනවා.
පහට කලින් තුනෙන් බෙදන්න ඕනේ. එහෙනම් මේක තුනෙන් බෙදා ගන්නවා. 45 තුනෙන් බෙදුවාම කීයද? 15. 15 ආයෙත් තුනෙන් බෙදනවා. 15 තුනේම කීයද? 5යි. 5 පහෙන් බෙදා ගන්නවා. උත්තරේ කීයද? 1ක්. අන්න එහෙනම් 2යි 3යි 3යි 5යි. මෙතෙන්ට ගත්තා. 2යි 3යි 3යි 5යි. ඔන්න ඒකත් හරි. කැරලුවක් නැහැ කාටවත්. ඔන්න ඒකත් අයිතියි. ඊළඟට 72 අපිට ඉස්සෙල්ලත් හම්බ වුණා. ඇයි 72 අපි බෙදාගෙන ගියානේ පහලට? ඔන්න දැන් 72 ආයෙත් හම්බ වෙනවා. ගන්නවා මෙතෙන්ට 72. ඉස්සෙල්ලාම දෙකෙන් කීයද? 36යි. ආයෙ දෙකෙන් බෙදා ගන්නවා 18යි. ආයෙ දෙකෙන් බෙදා ගන්නවා 9යි. ආයෙ අන්න දැන් දෙකෙන් බෙදෙන්නේ නැහනේ. තුනෙන් බෙදනවා 9ට 3ේම 3යි. 3 3ෙන් බෙදා ගන්නවා කීයද? 1යි. 1 හම්බ වෙනකම්ම බෙදන්න ඕනේ. මෙතන එනවා හොඳට බලන්න. 2යි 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 3යි 3යි. අන්න ලිව්වා 2යි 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 3යි 3යි. ඔන්න හරි. අමාරු ටික හරි. දැන් පුතාලා මෙතෙන්ට ගන්නවා මාපෝසා. මොකද ගන්නෙ? මාපෝසා. නැත්නම් අපි කියනවා මහා පොදු සාධක. දැන් හොඳට බලා ගන්න කරන දේ. දැන් පුතාලා දන්නවා එක වගේ තියෙන මල්ලලා කොටු කර ගන්න. මෙන්න එක වගේ තියෙනම හොයන්න. අපි පොලේ යමන කරන්න ඕන ඕක. මෙන්න දෙක. සර්. ඔ කියන්නේ. කටුවැඩ කොලේ යමන කරන්න. කටුවැඩ කොලේ. මෙන්න කො දැන් අපි කටුවැඩ කරන කොලේ මෙන්න මේ ටික කරන්නේ. මේ ටික කළා දැන් පුතාලගේ නිබන්ධනේ මම මෙහෙම දාලා තියෙනවනේ. දැන් කටුවැඩ කරන කොලේ පැත්තකට දාලා මේක දිහා හොඳට බලන්න. එතකොට ඔන්න දෙක තියෙනවා. ඊළඟට ආයේ මොනවද? 3 තියෙනවා නේද මේ 3? ඔන්න 3 ගත්තා මේ මෙන්න මෙහෙ යන්න වෙනවා 3ට ඔය නැත්තම් යන්න බෑ. එක වගේ තිනේම කොඩු බලා වුණා 3. හරිද? ආයෙත් බලන්න තවත් 3ක් තියෙනවා නේද මේ? 3යි 3යි 5යි තියෙනවා. ඔන්න මේ 3ක් ගත්තා. සර් ඉස්සෙල්ලාම මේ අර දැන් රවුම් කරන 3 වලට ගන්න බැරිද? කියන්න පුතේ. අර මේ දැන් දෙවැනියට තියෙන 3 වල ටික තියෙනවානේ. එතකොට අර මේ දැන් රවුම් කරපු තුන වල ටිකක් ගන්න බැරිද? බෑනේ. දැන් පුතාගේ හැම විටම බලන්න ඕනේ මේකේයි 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 තුනේම තියෙන ඉලක්කම් මොනවද කියලා. දැන් එහෙනම් ඔයාලා දැන් මේ දෙක ගන්න බැරි මේ දෙක ගන්න බෑනේ. මේ දෙක ගන්න බැරි මේකේ දෙක නෑ මේකේ දෙක නෑ. දැන් මේකේ දැන් තුන බලන්නකෝ මේකේ තුන තියෙනවා මේකේ තුන තියෙනවා මේකේ තුන නෑ ගන්න. ඒක නිසා තුනේම තියෙන සංඛ්‍යාව තමයි අපි කොටු කරගන්න ඕනේ. දැන් ලේසි. දැන් බලන්නකෝ මේ. දැන් ඔන්න දෙක මෙතෙන්ට ගෙනාවා. ಗುಣ කිරීම. මෙන්න මේ 3 තියනවා. 3 ගෙනාවා. ಗುಣ කිරීම. ආයෙ 3ක් තියනවා. සර් බෝඩ් එක කැටි කරන්න බෑ. ඔව්, චොඩක් එන්න. දැන් පැහැදිලි සර්. හරි. දැන් මෙන්න මේ සංඛ්‍යා ටික ඔක්කොම ಗುಣ කරලා වාලා මා පෝසා ගන්නවා. දෙවාරයක් 3 6යි 6 වරක් 3 කියලා 10 8යි. අන්න එහෙනම් පුතේ 54යි 90යි 72යි කියන සංඛ්‍යා 3ටම තියෙන ලොකුම සාධකය නැත්නම් මහා සාධකය නැත්නම් අපි කියන මහා පොදු සාධකය කියෙදෙන්නේ 10 8. කතාව පැහැදිලිද? ඔන්න ඔය ටික තමයි මම කරේ. ඔව් මේ ටික ඔක්කොම කටවැඩ කරන කොලේ හදන්නේ. මෙන්න මේ ටික තමයි පුතාලගේ ගාණයට නැත්නම් නිබන්ධනයේට එන්න ඕනේ. වැඩේ තේරුණාද? ඔව් සර්. අන්න හරි. හොඳට මේ වැඩේ වුණාවෙන් කරගෙන යන්න ඕනේ. ඔව් තාම පුතාලගේ ගණන් තමයි දැන් ওই දෙවෙනි ගාණෙත් සර් ගොඩක් දාලා තියෙනවා. ඒ ඔක්කොම මම ඔයාලත් එක්ක හදනවා. ඔන්න ඔහොම වැඩේ පිළිවෙල තියෙන්න ඕනේ. පන්තියේ සර් කියලා දෙනවා. හොඳට තේරුම් ගන්නවා. අභ්‍යාස කරනවා. හොඳට තේරුම් ගන්නවා. එතකොට ගැටලුවක් වෙන්නේ නැහැ. විනාඩියක් දෙන්නම් පුතේ. මෙයා පාඩ ටයිම් වලින් කොටු කරගන්න ලස්සනට. පාඩ පෑනක් නැත්නම් පැන්සලෙන් කොටු කරගන්න. ඔකේ. ආයෙච්චටක ඔක් කියලා දෙනවද? ඔව් හොඳට හගන්න ඕනේ පුතේ. සර් දෙපාරක් කියලා දෙන්න කිව්වොත් ලොකු වෙලාවක් යනවා. 54 ලියාගත්තා ප්‍රථමක සාධක වල ගුණිතයක්, 90 ලියාගත්තා ප්‍රථමක සාධක වල ගුණිතයක්, 72 ලියාගත්තා ප්‍රථමක සාධක වල ගුණිතයක්. එක සමානව කොටු කළාම 2 ගත්තා, ඔහොම 3 ගත්තා, ආයෙත් මේ 3 ගත්තා, මේ දෙක මෙතෙන්ට ගෙනාවා, මේ 3 ඔහොම මෙතෙන්ට ගෙනාවා, ආයෙ මේ 3 මෙතෙන්ට ගෙනාවා, දෙවාරයක් 3 6යි, 6 වරක් 3 කියලා 10 8යි. කතාව පැහැදිලිද? රයිට්. තව ඒ වගේ ගණන් තියෙනවා ඉස්සරහදී ආයි කියලා දෙන්නම්. ඔයාලා හොඳට මේ වැඩේ අල්ලන් යන්න.
තේරුණාද? ලස්සන හදාගන්න විනාඩියක් දෙන්නම් ඈ. ඔතන මයික් ඕෆ් කරන්න කියනවා. ඔව් මයික් ඕෆ් කරගන්න උදේ. සර්. ඔකේ අර උදේ. සර් 72 ඉස්සෙල්ලම සර් කියෙන්නේ බෙදුවේ සර්. ඔය 72 ළමයිද කතා කරන්නේ කියන්නේ. 72 ඉස්සෙල්ලම බෙදන්න කියන දෙකෙන්. කුඩාම සංඛ්‍යාවෙන් බෙදන්න ඕන ප්‍රථම සංඛ්‍යාවල. දැන් 72 3න් බෙදන්න පුළුවන් වුණා නම් 3න් බෙදන්නේ නැහැ. බෙදුවොත් වරදිනවා. පැහැදිලිද? තේරුණාද? right. හදාගන්නකෝ තව ගාණක් කියලා දෙන්න. තව ඉස්සරහ තව ගොඩක් අපිට ගණන්සෙන් දාලා දිනවා. ඒවා ඒ ඒ ඒ ගාණන් ඉස්සරහින් ඒවා හදා ගන්නවා. හොඳේ right. මෙන්න මේක දෙවෙනි එක. සර්. කියන්නේ සර් පොඩ්ඩක් ආයි ස්ක්‍රීන් එක අයින් කරලා ආයි දාන්න පුළුවන්ද මට පැහැදිලිව පේන්නේ නැහැ ඒකයි. ඊට පස්සේ 72 සමානයි කියලා සර් ලියලා තියෙන්නේ. ඒ ප්‍රථම සාධකවල ගුණිතය තමයි ලියලා තියෙන්නේ. තේරුණාද? හරි සර්. ආ හරි. ඔන්න දැන් ඔය ඒ කියන ගාන හදුවාට පස්සේ ඔය තියෙන ඔක්කොම ගැටලු ටික ඔයාලා ක්‍රියා කරන්න වෙනවා. බලන්න ඔය කියන ගාන හදුවාට පස්සේ. right. එහෙනම් යන්න දෙය කියන ගානට සර් පොඩ්ඩක් ඉන්න සර්. ආ හරි පුතේ. හදාගන්නකෝ. සෙලාව දෙන්න හදාගන්න. හැමදාම පස්සේ සම්බන්ධ එක වගේව තුනම හොයාදි දෙකක විතරක් එක වගේව තිබ්බට බැරිද? බෑ. දෙකක තිබුණාට ගන්න බෑ. ඈ සංඛ්‍යා දෙකක් විතරක් තියෙනකොට පුතා දෙකක ගන්න. සංඛ්‍යා තුනක් තියෙනවා නම් අනිවාර්යයෙන් සංඛ්‍යා තුනේම ගන්න ඕනේ. එහෙමද? හදාගන්න. එනා යන්නද පුතාලගේ දෙවෙනි ගානට? හායි. ඔන්න හැමෝම හොඳට බලා ගන්න පුතේ. හොඳට බලා ගන්න හැමෝම ඈ. මයික් ඕෆ් කරගන්න. මෙන්න. මම පුතාලගේ බෝඩ් එකට යනවා මෙන්න. හොඳට බලා ගන්න. හොඳේ ആയി. පැන්සලත් අතර ගන්න. පැන්සලත් ගන්න අතර. ඉස්සලාම් පුතාලා ලියා ගන්නවද සර්ගේ ඒ කියලා මෙහෙම දාලා තියෙනවනේ. කියේ තියෙන්නේ 12යි 15. 12 කමාවක් 15. 5ලින් ලියා ගන්න 12 සමානයි ඊළඟට 15 සමානයි කියලා ලියා ගන්න. 12 සමානයි 15 සමානයි කියලා ලියා ගන්න. දැන් මේ පැත්තට පැන්සල අරන් එන්න. ඔන්න 12 කියන සංඛ්‍යාව අරගෙන 15ට බෙදාගෙන යනවා මොනවැන්ද? ප්‍රථමක සංඛ්‍යාව වලින් අඩුම ප්‍රථමක සංඛ්‍යාව වේ. කියන බෙදන්නේ දෙකේ. 12 දෙකෙන් බෙදුවාම 6යි 6 දෙකෙන් බෙදා ගන්නවා 3යි 3 3ෙන් බෙදා ගන්නවා 1යි හරිනේ 12 දෙකෙන් බෙදුවා 6යි 6 දෙකෙන් බෙදුවා 3යි 3 3ෙන් බෙදුවා 1යි 2යි 2යි 3යි එනවනේ අන්න ලියා ගන්න 2යි 2යි 3යි 15ත් ඒ වගේ හදනවා දැන් මේ වගේ හදන්න ඕනේ පැන්සලෙන් 15 15 බැලූ බැලමඩ හිතෙන්නම 5ෙන් බෙදන්න වරද්ද ගන්න එපා. එවෙන්න දෙපා ඔයාලා. 3 බෙදිනවා. ඔව් අදුප්පතම සංඛ්‍යාවෙන්නේ බෙදන්නේ. එහෙනම් 3. 15වට 3 මා 5යි. 5 5ෙන් බෙදා ගන්න උත්තරේ එන්නේ කීයද? 1යි. 15වට 3 මා 5යි. 5 5ෙන් බෙදා ගන්නවා 1යි. 3යි 5යි නේද එන්නේ? අන්න මෙතෙන් ගත්තා. 3යි 5. හරිනේ. ඔතෙන්ද නිකන් කාර්යජයතුරුවක් නෑනේ දැන් පුතාලා පහලින් ගන්න මාපෝසා ඔන්න බලන්න දැන් හොඳට වැඩේ පැහැදිලි දෙකේම දින සංඛ්‍යා බලන්න මොකද තියෙන්නේ දෙකේම දෙකේම තියෙන්නේ මොකද්ද සර් 3 ආන්න හරි පුතේ මෙන්න මේ 3 කියන සංඛ්‍යාව විතරයි ඔයාලගේ දෙකේම තියෙන වෙන කිසිදු සංඛ්‍යාවක් නෑ එහෙනම් මාපෝසා කියලා කියන්නේ කීයද? මාපෝසා කියන්නේ කීයද? ඔච්චර.
කතාව පැහැදිලිද? මෙන්න මේ ටික පුතාලා පැන්සලෙන් අනිවාර්යෙන් ලකුණක් පැත්තේ හදාගන්න ඕනේ පැන්සලෙන් අනිවාර්යෙන්. මේ මාපෝසා කියන තැන ලියා ගන්න ඕනේ ඒකේ එකතුව නෙමෙයිද? නෑ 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 පුතාගේ මේ සංඛ්‍යා දෙකම ඉන්නේ මොකද්ද කියන එක විතරයි. එකතුව නම් 3යි 3යි 6 වෙන්න ඕනේ. එහෙම පුතාලට කියලා දීලා තියෙනවද දැන්නේ? එහෙම වෙන්න බෑ. තේරුණාද? අනිවාර්යෙන්. මේ අර ඊට උඩේකේ මේ දුන්නේ මේ මාපෝසා කියන එක 18යි කියන ඔකේ නුඹේ එතකොට එන්න ඒක දුන්නේ එකතුව නේද නෑ එකතුව නෙවෙයි සර් ගත්තේ ಗುಣ කිරීම දැන් මෙතන පුතාලගේ කොහොමයි කොප් කරගන්න මෙතන තියෙන්නේ එක සංඛ්‍යාවයිනේ වෙන සංඛ්‍යාවක් ಗುಣ කරන්න ගන්න බෑනේ පුතේ ඒක නිසා තමයි අපි මේ සංඛ්‍යාව විතර ගන්න හැබැයි හදිස්සියරි මෙතෙන්ට අපි තුන පහත් ආවයි කියලා වුණා මෙතන පහ වුණා තුන පහ 15යි කියලා ගන්න ඕනේ ඉතින් මෙතන පහයි නෑනේ ඒක නිසා මාපෝසා ගන්න කීයද හරි නේද? රයිට්. මුද්‍රාවත් ඒක දැන එකතු කරන්නේ නැම නෑ. තේරුණාද? එහෙනම් මුස්කම සම්පූර්ණම කරලා ගන්න ලොකු වැරද්දා ඇත්තයි ටීචර්. අනිවාර්යෙන් අපි ගුණිතේ ගන්න ගුණ කිරීම. තේරුණාද? රයිට්. පැන්සලෙන් මේ ටික හදාගන්න. මෙතෙන් උත්තරේ ගන්න ලස්සනට ගන්න. විනාඩියක් දෙන්නම් ඈ. සර්. හරි නේද? ඔකේ. ඒ පොඩ්ඩක් එහාට යන්නයි කියලා තියන්නේ. හරි. හරි. යාර පුතේ. සර්. 12යි 6යි 3යි 1යි ගත්තේ ಗುಣ කළා නේද සර්? ඔව්. සර් බෝඩ් පැදිය පෙන්න. කියන්න? බෝඩ් පැදිය පෙන්න. ළමයිට කෑ ගහන්න නේතු ඉන්නේ කියන්නේ බෝඩ් එක පේන එතකොට. මම මේ මයික් ඕෆ් කරනවා හැමුණොත් එම මම මේ ඔයාලට අවස්ථාවක් දීලා තියෙන ප්‍රශ්න අහන්නත් එක්ක. එහෙම ඉතින් අනිත් පැයට කලබලයක් වෙන්න බෑ. හදාගන්න ලස්සන. උදේ බහැදලා හදා ගන්න මොදි ඊළඟ ගන්න සදනවා සර් සර් කියන්නේ හරිද පුතේ මම යන්න දී ගන්නද සර් මම පොඩි ප්‍රශ්නයක් අහන්නද ඉන්න සර් පොඩ්ඩක් සර් අර කිව්වා වගේ පහ තිබ්බොත් මේ ඊට පස්සේ පහ තිබුණොත් සර් මේ එතන බලන්න ඕනි පුතාගේ පහ තිබ්බා. පහල පහයි ගුණ කිරීමයි. ඔව්. තුන තුන ගුණ කිරීමයි නේද? එතකොට බලන්න ඕනි. ඔව්. එතකොට පුතාගේ පහ තිබ්බා නම් පහම එකද ගේනවනේ පුතා. තුන් වාරයක් පහ 15 කියලා දෙනවා 15 ගන්න පුළුවන්. තේරුණාද? තේරුණා. රයිට්. B ගන්නද යන්නද? හාසි. ආසර්. ඔව්. ඔන්න B ගන්නට යනවා. ඔන්න මේ ගන්නත් හොඳට බලා ගන්න පුතාලා. හොඳට බලා ගන්න. හොඳේද? ප්‍රථමක සංඛ්‍යාවේ ඉඳලා දෙකේ 24ට දෙකේවා 12යි 12ට දෙකේවා 6යි 6ට දෙකේවා 3යි 3යි 3ට 3ේවා 1යි එහෙනම් 2යි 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 3යි 2යි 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 3යි 37 ඒ වගේ ගන්නම් සාධක ලිවීමේ ක්‍රමයෙන් හදන්න කියලා කිව්වත් මේක මේක සාධක එතකොට සර් මයික් ඕෆ් කරන්න කියන්නකෝ 15යි 15ට දෙකේවා නෑ මයික් ඕෆ් කරන්න තමයි ඇලි කරන්න බෑ 3ට දෙකේවා 5යි 5ට 5ේවා හරි ඔන්න බලන්න ඊළඟට 30 30ත් අර වගේ 15ට බෙදාගෙන යනවා ඉස්සෙල්ලාම කියන දේ 3 දෙකෙන් බෙදපුවාම 15යි 15 දෙකෙන් බෙදන්න බෑනේ 3ට යනවා
පහළවට තුනේවා පහයි. පහ පහෙන් බෙදා ගන්නවා උත්තරේ කීයද එකයි. එතකොට දෙකයි තුනයි පහයි. තිය දෙකෙන් බෙදපුවාම පහළවයි. පහළව තුනෙන් බෙදපුවාම පහයි. පහ පහෙන් බෙදපුවාම එකයි. එතකොට දෙකයි තුනයි පහයි. අන්න ලියාගත්තා. දෙකයි තුනයි පහයි. දැන් අපි කරන්නේ බලනවා එක සමානේව තියෙනවද අන්න මාපෝසා කියලා ගන්න මා ඕ ස අන්න මේ තියෙන්නේ දෙක ඔන්න ඒක ගෙනාවා පහලට ගුණකේ ආයේ තුන තියෙනව නේද ඔන්න තුන ගෙනාවා ඒකත් ගෙනාවා පහලට දැන් වෙන නෑ නේද පහ මේකේ නෑ මේකේ දෙක නෑ වෙන මොකුත් නැහැ. එනම් පුතේ දෙමාරිය තුන උත්තරේ කියක් වෙනවද? හයක් කියලා වුණා ගන්න. දැන් හරි නේද වැඩේ? පැහැදිලි නේද? දැන් කාටවත් ගැටලුවක් නැහැ නේද? උන් ওই විදිහට තමයි අපි මාපෝසා හදන්න කියලා කියන්නේ. තේරුණාද? right. මේ ටික පැන්සලෙන් හදුවා. මෙතෙන්ට ලස්සන ගෙනාවා හදාගෙන ගියා. තේරුණාද? ආ. දැන් ලස්සන හදාගන්න පුතා. උඩට පැහැදිලිව හදාගන්න ඈ විනාඩියක් විතර වගේ දෙන්නම් විනාඩියක් විනාඩි දෙකක් වගේ දෙන්නම් ඈ ලස්සනට හදාගන්න පුතා හොඳට පැහැදිලිව නිරවුල්ව ලස්සනට හදා ගන්න ඕනේ කාටරි ගැටලුවක් තියෙනවා නම් පුතේ chat box එකේ message එකක් දාන්න සර ආයේ කියලා දෙන්නම් හොඳට පැහැදිලිව හදා ගන්න හොඳේ අපි මේ ක්‍රමේ තමයි ගොඩාක් පුරුදු වෙන්නේ ප්‍රථමක සාධකවල ගුණිතයක් විදිහට ලියන ක්‍රමේ තමයි ගොඩාක් පුරුදු වෙන්නේ හොඳට පැහැදිලිව ලස්සනට හදා ගන්න ඕනේ ඈ එක්කෙනෙක් අහනවා අරණයන්න ගණිත කර්මයක්ද කියලා ඔව් අරණයන්න කියලා කියන්නේ ගණිත කර්මයක් තමයි ඉස්සරහට කියලා දෙන්නම් අපිට අරණයන්න අරණයන්න තියෙන දැන් අපි ගුණ කිරීම දාගන්න අරණයන්න ගණිත කර්මයක් තමයි අරණයන්න තියෙන දැන් ගුණ කිරීම දාගන්න එතකොට තමයි ඇත්තටම අපි ඒක ගණිත කර්මයක් කියලා කියන්නේ හොඳේ එකෙනෙක් කියනවා d එකට මහා බුදු සාධකයක් නැහැ කියලා. පුතා කලබල වෙන්නේ නැති ඉන්නකො d එක සර් කියලා දෙන එක. හරි ඊළඟට යන්නද? හරි නේද? 60 72 කියන සංඛ්‍යා දෙකේ හොයමුද මාපෝසා? right. මෙන්න ප්‍රථමක සාධකවල ගුණිතයක් නමින් හොයන්නේ ඈ. right. මෙන්න හොඳට බලාගන්න. right. සංඛ්‍යා දෙකේ ලියුවා මොනවද? 60 72. ඇට සමානයි 72 සමාන. හරිද? 60 ගත්තා ඉස්සෙල්ලා. දෙකෙන් බෙදා ගන්න. 60 දෙකෙන් බෙදපුවාම 30යි. 30 දෙකෙන් බෙදා ගන්න. 15යි. 15 දෙකෙන් බෙදන්න බෑ. එහෙනම් 3ට යනවා. 15ට 3ේම 5යි. 5 5ෙන් බෙදා ගන්නවා කීයද? 1යි. එහෙනම් දෙකයි දෙකයි තුනයි පහයි ලිව්වා දෙකයි දෙකයි තුනයි පහයි 72 මෙන්න 72 ගත්තා
72 අපිට අවස්ථා කීපයකදීම හම්බ වුණා නේද පුතේ 72 අපිට දැන් බෙදලා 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 හොඳට පුරුදු වෙයි නේද ඉස්සලම දෙකේ 36යි 36 දෙකේ 18යි 18 දෙකේ 9යි 9 3 3යි 3 3 1යි මොනවද එන්නේ 2යි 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 3යි 3යි ගත්තා 2යි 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 3යි 3 දැන් හරිනේ දැන් මාපෝසා කියලා ගන්න පහලට හදන්න එපා ඉස්සර බලා ගන්න ඕනේ මට හදන අය පේනවා බලා ගන්න මාපෝසා එක වගේ වා කොටු කරන්න මෙන්න එක වගේ මේක ගත්තා මේක ගත්තා ඊළඟට ආයි පුතාලාගේ 3 තියෙනවා මේ 3 ගන්න පුළුවන් ඊට පස්සේ ආයේ මෙතන තියෙන්නේ 5 මෙතන තියෙන්නේ 3 වෙන එකක්වත් ගන්න බෑ එහෙනම් මේක ගත්තා පහලට 2යි කියලා තුන කිරීම මේක ගත්තා 2යි කියලා මෙතන ගත්තා 3යි කියලා එතකොට මෙතන 5 තිබුණාට මෙතන 5 නෑ මෙතන 3 තිබුණාට මෙතන 3 නෑ එහෙනම් දෙවාරයක් 2 4යි 4 වලක් 3 කීයද 12යි ඔන්න පුතේ 60යි 72යි කියන සංඛ්‍යා දෙකේ මාපෝසායින්නේ කීයද 12 දැන් වැඩි පැහැදිලිනේ හැමෝටම හොඳටම තේරෙනවා නේද කාටවත්ම ගැටලුවක් නැහැ නේද? ඔන්න ඔය ක්‍රමයට හොඳට පුරුදු වෙන්න පුතාලා. එතකොට පුතාලට හරිය ලේසියි මේ වැඩේ කරා. ඒක නිසා හොඳට මහන්සි වෙන්න. හොඳට වැඩේ කරා. එතකොට අපිට ගැටලුවක් වෙන්නේ නැහැ. හදා ගන්න පුළුවන් ඕන ගන්න. තේරුණාද? පැහැදිලිද? හදා ගන්නවස්. හොඳට පැහැදිලිව හදා ගන්න අස්සරට උඹේ හැම දවසෙම පන්දිරේ එන්නේ. උදේට පැහැදිලි ලස්සනට අදා ගන්න උදේ උදේට පැහැදිලිව අදා ගන්න ලස්සන උදර පැහැදිලිව හදා ගන්න ලස්සනට උදර පැහැදිලිව හදා ගන්න ලස්සනට හරි ඊළඟට යන්නද රයිට් කවුද මම හිතන්නේ නෙත්මි වෙන්න ඇති නේද නෙත්මි දානවා සර පළවෙනි ගාන අහපව හදන්න කියලා පුතේ පළවෙනි ගාන හදනකොට ආයෙ ලොකු වෙලාවක් යනවා දැන් මේ ගාන ටික ඔක්කොම යන එකම ක්‍රමයක්නේ එසා පුතේ මම තව ගානක් කියලා දෙන්නම් ඒක නිසා මේ ඒ ගාන හොඳට බලාගෙන කොහොමද හදාගන්නේ කියලා හොඳ රයිට් මෙන්න මේ ඩී ගාන අපි දැන් අර ඒක යාළුවෙක් කිව්වා මාපෝසා නැහැ කියලා ඩී ගාන අපි හදන්නේ සාධක කියලා සාධක ලියලා තමයි ඩී ගාන හදන්නේ තේරුණාද රයි හොඳට බලා ගන්න සාධක ලියලා හදා ගන්නා විදිහ මුදේ රයි මෙන්න ඒක මාපෝසා තියෙනවා උතරට එකපාරට හිතෙන්නේ නැහැ ඒකයි ගැටලුව තියෙන්නේ හරිද රයි මෙන්න බලන්නකෝ සාධක ලියලා හදන්න හොඳට බලා ගන්න 4 සමානයි 5 සමානයි කියලා සංඛ්‍යා ටික ගන්න 4ේ සාධක කියලා කියන්නේ 4 බෙදෙන සංඛ්‍යානේ මොනවද 4 බෙදෙන සංඛ්‍යා හතර එකෙන් බෙදෙනවා හතර දෙකෙන් බෙදෙනවා හතර හතරෙන් බෙදෙනවා පහේ සාධක කියලා කියන්නේ පහ බෙදෙන සංඛ්‍යා 1යි 5යි විතරයි දැන් මාපෝසා කියලා ගන්නවා මා පෝසා දෙකේම තියෙන්නේ 1 විතරයි එහෙනම් 4යි 5යි කියන සංඛ්‍යා දෙකේ මාපෝසා ඉන්නේ කීයද 1 කතාව පැහැදිලි ඒක සාධක කියලා හදාගන්න විදියට හදපුවාම හරිය ලේසි. ඒක නිසා 4යි 5යි කියන සංඛ්‍යා දෙකම බෙදෙන ලොකුම සංඛ්‍යාව මාපෝසා කියලා කියන්නේ කීයද? 1.
කතාව පැහැදිලි නේද ගැටලුවක් නැහැනේ ඔන්න වගේ අපිට බැරි නෑ උත්සාහ කරන්න ඕන හොඳට උත්සාහයක් දරන්න ඕන එතකොට අපිට පුළුවන් ඕන ගානක් හදාගන්න ගැටලුවක් වෙන්නේ නැති පැහැදිලිද හදාගන්න උත්සාහ කරන්න උත්තර පැහැදිලිව හදාගන්න ලස්සන උතර ඕන ගානක් අහන්න සර්මණ වෙන්නේ මේ ගානේ ගැටලුයි නේද ඕන ගානක් අහන්න ඔය සාධක ප්‍රථමක සාධක වල ගුණිකයක් විදියට ලියන ක්‍රමයේ පුතාලා හොඳට මතක තියාගන්න. ඒ ක්‍රමයෙන් ඕන ගානක් අපිට හදා ගන්න පුළුවන්. ඒ ක්‍රමයේ හොඳට මතක තියාගන්න. मेन देखे देखे එකයි තවතාවක් නේ 96 දෙකෙන් බෙදුවා 48යි 48 දෙකෙන් බෙදුවා 24යි 24 දෙකෙන් බෙදුවා 12යි 12 දෙකෙන් බෙදුවා 6යි 6 දෙකෙන් බෙදුවා 3යි 3 තුනෙන් බෙදුවා 1යි 2යි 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 ආයේ 3යි දෙකේවා කීයක් තියෙනවද 1යි 2යි 3යි 4යි 5ක් තියෙනවා තව තුනේවා එකක් තියෙනවා 2යි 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 දෙකයි දෙකයි දෙකේවා පහක් මේ එකයි දෙකයි තුනයි හතරයි පහයි මේකයි තුනයි දැන් බලනවා එක වගේ දැන් ඉතින් මුතර ලේසිනේ මේ වැඩේ ගැටලුවක් නෑනේ මේ බලන්නකෝ මා පෝසා මා ඕ සා ඔන්න දෙක ඒක ගන්න මෙතන ගුණ කිරි මෙන්න ආයෙත් දෙක ගන්න මේ ආයෙත් දෙක ගන්න ඊට පස්සේ පුතාගේ දෙක දෙක තිබ්බට මේක දෙක නෑ තුන තියෙනවා මෙන්න තුන ගන්න තුන හරිනේ මේ දෙක ගෙනාවා මේ දෙක ගෙනාවා මේ දෙක ගෙනාවා මෙන්න මේ තුන ගෙනාවා මේ ටික ඔක්කොම ගුණ කරලා උත්තරේ ගන්න කොහමද ගන්න දෙවාරයක් දෙක හතරයි හතර වරක් දෙක අටයි අට වාරයක් තුන කීයද 24 ඔන්න මාකෝසාව කීයද 24 දැන් කොහොමද අමාරු විදියට දැන් හරි නේද වැඩි හොඳට පැහැදිලි නේද ඔන්න වගේ පුතේ ඕන ගානක් හදන්න පුළුවන් මහන්සි වෙන්න ඕනේ හොඳට සර් කියන්නේ වචනයක් නැහැ හොඳට අහගෙන ඉන්න ඕනේ එතකොට පුතාලට මේව හරි සරල දේ හදාගන්න දෙලස්ස
Right. ලස්සන හදා ගන්න ඕනේ. කාට හරි ගැටලුවක් තියෙනවා නම් අහන්න පුළුවන් ඈ. දැන් හැමෝටම පැහැදිලි නේද? කාට හරි ගැටලුවක් තියෙනවා නම් දාන්න පුතේ ඈ. කාට හරි ගැටලුවක් තියෙනවා නම් දාන්න. දැන් කල්පනාවේ වැඩි කරගෙන යන්න. තේරුණාද? මුදර මහන්සියලා මුදට උනන්දු වෙයි කරන්නේ. එතකොට හරි. කල්පනාවෙන් හදන්න. ඒකට පුතාලා මේක අමාරු වෙන්නේ නැහැ. අපේ පාසලේ වැඩිටික බොහොම පිළිවෙලට හැම විෂයක්ම හොඳටම පිළිවෙලට කරනවා. වලට දින හොඳට මහන්සි වෙලා උනන්දු වෙඩි කරගෙන යන්නයි. එතකොට හරි. එක දවසක් වම් මගේ අරගන්න එපා. මොන හරි ගැටු තරම් මගේ අද පන්ති අවසන් වෙලා පුතාලට කුංචි වෙලාවක් දෙන්නම් ගැටු තරම් ආය අහන්න උගේ. හරි හරි පුත හදාගන්නකෝ හදාගන්න ඔය ක්‍රමයේ මුද්‍ර මතක තියාගන්න තේරුණාද මේ ක්‍රමයේ තමයි හොඳටම පුරුදු වෙන්න උත්සාහ කරන්නේ තේරුණාද මේ ක්‍රමයේ හොඳට අපි පුරුදු වෙමු දැන් නම් හැමෝම අදලා ඉවරයි නේද පුතේ? ආ තවත් හදනවනේ. හරි. එහෙනම් යමු අන්තිම ගාන මේ ටෙස් ගන්න අන්තිම එකට රයිට්. හැමෝම අදලා ඉවරයි නේ? ආ මෙන්න. සමහර තනියමත් හදනවා වගේ නේද? දැන් පුළුවන් නේ වැඩේ නේද? රයිට් මෙන්න. හරි. හොඳ බලා ගන්න. උතරේ 54යි 35යි නේ තියෙන්නේ. 54යි 35. හරි. මෙන්න 54 කියන සංඛ්‍යාව ගන්න. බෙදන්නේ කීයෙන්ද? 2. 54 බෙදන්නේ කීයෙන්ද? 2. කියලා 27යි. ආයෙ බෙදා ගන්නවා. දැන් දෙකෙන් බෙදන්න බෑනේ. 3ට ගියා. 3. 24 3 9යි. 9 බෙදා ගන්නවා 3ෙන්. 3යි. 3 3ෙන් බෙදා ගන්නවා කීයද? 1යි. 54 දෙකෙන් බෙදුවා 27යි. 27 3ෙන් බෙදුවා 9යි. 9 3ෙන් බෙදුවා 3යි. 3 3ෙන් බෙදුවා 1යි.
දෙකයි තුනයි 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 අන්න ලියු දෙකයි තුනයි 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 35ත් ඒ වගේ ගන්න මෙන්න 35 දැන් ඔයාලට දේසි නේද පුතේ ගැඹුරක් නැහැ නේද ආරයි 35 දෙකෙන් බෑ තුනෙන් බෙදන්නත් බෑ පහෙන් බෙදෙනවා මෙන්න පහ කියලා ගන්න 35ට පහේවා 7යි එතකොට 7 7ෙන් බෙදා ගන්නවා කීයද 1යි. එතන මෙතන එන්න ඕනේ 5යි 7යි. 5යි 7යි. ඔන්න හරි. දැන් බලනවා. හරි වැඩේ. දෙකේම සමානේ වනේ නේද මාපෝසා? දෙකේම සමානේ වනේ නේද? එහෙනම් පුතේ අපි මාපෝසා මේක තුන කිරීම දාගමු. මාපෝසා සමානේ ව නැත්නම් අන්න ඒ වගේ දැන් උදේ මතකේ තියාගන්න. මාපෝසා මොකද මේකේ පහ තිබ්බට මේකේ කොහේවත් පහ නැහැ මේකේ හත තිබ්බට මේකේ කොහේවත් හත නැහැ එහෙනම් මාපෝසා අපි මේ වගේ අවස්ථාවලදී ගන්න කීයද එකයි මාපෝසා ගන්න නැත්නම් අර එකපාරක් කරලා 4යි 5යි වගේ සංඛ්‍යාව අන්නේ වගේ අවස්ථාවකදී මාපෝසා ඉන්න ඕනේ කීයද එකයි ඒ කියන්නේ 54යි 35යි බෙදෙන ලොකුම සංඛ්‍යාව තමයි මොකද්ද අපි එක කියලා කියන්නේ කතාව පැහැදිලි නේද දැන් හරිනේ ඔන්න ඔය විදිහට බොහොම ලස්සනට පැහැදිලිව පුතාලා හදාගන්න. අද අපි කතා කරපු මාපෝසාම හිතන්නේ කාටවත් පුතාලා කියනවාක් නෑ. පැහැදිලිද? හදාගන්න ලස්සනට. දැන් මයික් ඕන් කරනවා. කාට හරි ගැටලුවක් තියෙනවා නම් අහන්න පුළුවන්. මයික් ඕන් කරා නම් කාට හරි ගැටලුවක් තියෙනවා නම් අහන්න පුතේ. පුතාලට ඕන ගැටලුවක් අහන්න. අනවශ්‍ය විදිහට කෑ ගහන්න එපා. සර් ඔකේ නේද සර් ආයෙමත් මට කියලා දෙන්න පුළුවන් දෙකට ඒ ගන්න හරි ලේසියිනේ අර වගේ පහලට දෙකෙන් බෙදාගෙන යන්න පහෙන් බෙදාගෙන යන්න සාධකවල ගුණිතයක් විදියට ලියන්න පොදු එකක් නැත්නම් මාපෝසා එක ගන්නෙච්ච සර් දැන් සර් එහෙම හදලා මේ සමාන උන් නැත්නම් මාපෝසා එකයි කියලා දාන්න අන්න හරි සමානියව තිබුණොත් ඒ සමාන සංඛ්‍යාව ගන්න ඕනේ ඒ වගේ නැත්නම් මාපෝසා නැහැ කියලා නෙවෙයි මාපෝසා නැහැ කියන්න එපා එහෙනම් මාපෝසා ඉන්නේ කීයද එකයි මාපෝසා ඉන්නේ කීයද එකයි සමානව නැත්නම් ඉන්නේ කීයද එකයි අන්න හරි එකයි තව ගැටලු තියනවද කාට හරි අහන්න පුතාලට ඕනේ ගැටලුවක් අහන්න මට ඕනේ මේ වැඩේ හරියට කියලා දෙන්න ඔයාලට මේ වැඩේ හරියට හදන්න ඕනේ මොකද මේ මාපෝසා කියන කොටස ඉවර වෙනකොට පුතාලට මාපෝසා හඳුන හදන්න පුළුවන් අපතියේ උදේ කල්පනාවෙන් හදා හැම දවසෙම පන්තිර සම්බන්ධ වෙයි සර් ඔකේ නුදේ සර් දැන් සර් කියන්නේ නෑ මට තේරෙන්නේ නැහැ. හොඳයි පුතේ හොඳයි. හරි. තව හදනයි ඉන්නවද? තේරෙනවා. හොඳයි පුතේ. මුදල පන්ති වැටි කරගෙන යන්න. මුදල මම වැඩි හොඳයි. ටිකක් ඉන්නකෝ ලියා ගන්න. ආ හරි පුතා ලියා ගන්න. සර් මකන්නේ ලියා ගන්න. දැන් පැහැදිලිව හදාගන්න ලස්සනට කාට හරි ගැටලුවක් අමාරුතනක් තියෙනවා නම් අහන්න. යන්න ඉවරයි සර්. හොඳයි පුතේ හොඳයි. හරි. ඔව්. හැමෝලිල ඉවරයි නේද? හරි. එහෙනම් ඔන්න දැන් අද අපි ඇත්තටම කතා කරේ පුතා වගේ මා පෝසා. දැන් නිගමන ඉස්කෝලේ යාළුවෙක්ගෙන් අහන්නකො. ආ ඔයා කියන්න බලන්න සංඛ්‍යා දෙකක් දීලා මා පෝසා මේක හොයලා පෙන්නන්න කියලා. එයාලා එම්බරි දන්නේ කියලා කියයි. නේද ඒක නිසා මේ මාපෝසා කියන දේ අමාරු දෙයක් නෙවෙයි හැබැයි ගොඩක් යාළුවන්ට දන්නේ සමහර විට පුතාලගේ අයියා කෙනෙකුට අක්කා කෙනෙකුට දීලා බලන්නකෝ එයාලත් මාපෝසා කියවටසේ කල්පනා කරයි මොකද්ද මේ හදන්නේ කියන්නේ
එනිසා ඔන්න දැන් මගේ පන්තියේ දරුවන්ට මාපෝසා ගැටලුවක් නැහැ. සර් බොහොම පිළිවෙලට ලස්සන මාපෝසා හදාගන්න විදිය කියලා දුන්නු. තේරුණාද? ඊළඟට තුන්වෙනි ගානේ තියෙන්නේ ආයෙත් මාපෝසා හොයන්න අන්න පුතාලට දැන් ගෙදෙද්දි කරන්න පුළුවන්. ඔන්න ප්‍රථමක සාධක භාවිතයෙන් මේ ඒ ගාන, වී ගාන, සී ගාන, ඒ ගණන් තුනම ගෙදෙද්දි පුතාලට කරන්න පුළුවන්. ඔය හදපු විදියමයි හදන්නේ. අර සාධක ලියලා හදාගන්න එක ලේසියිනේ දැන්. සාධක ටික පුළුවන් නම් පුතාලට ගැටලුවක් නැහැ නේ හදන්න පුළුවන්නේ. ඔය ඒ ගාන, වී ගාන, සී ගාන අදම පුතාල හදන්න. දැන් පන්තිය පස්සේ තේරියක් නැහැ. එදෝනම් බත්තිම කාලානේ ඉන්න ගමන් එක පාන් නිදිමත හැදෙන්නේ. නේද? ඒ නිසා ඉන්න ගමන් පුතාල ඒ ගණන් තුන හදන්න. පුතාලට කාර්යය අමාරුයි නා. ඔබතේ ඔ අමාරු වෙන කාට හරි අන්න සර කතා කරලා අහන්න පුළුවන්. තේරුණාද? එතකොට ඒ ගානයි බී ගානයි සී ගානයි ගණන් තුන පුතාලා ඔන්න ගෙදෙද්දි හරි ගස්සලා තියන්න ඕන. තේරුණාද? ඊළඟ දවසේ තවත් වැදගත් දෙයක් අපි කතා කරනවා. ඔයාලා පුදුම වෙයි මාපෝසාගේ යාළුවාගේ. මාපෝසා නැත්නම් මහා පොදු සාධික තව කෙනෙක් ඉන්නවා. යාළුවේ අපි එක්ක කතා කරන්න ඕන. තේරුණාද? සර් ඒක වරහන් ගණිත කර්මයක් නේද? Sir, sir, my post කරගෙන. හරි. එතකොට මේ දැන් මට කියන්න ඕන උනේ උතල මේ විදිහට මාපෝසා හදන්න පුළුවන් ගැටලුවක් නැතු. තේරුණාද? මාපෝසා ඕනේ නේද? ඒක වරහන් ගණිත කර්මයක් නේද? Sir, ඒක වරහන් ගණිත කර්මයක් නේද? ඔව් වරහන ගණිත කර්මයක්. වරහන කියලා කියන්නේ ගණිත කර්මයක්. එතනම වරහණ කියලා කියන්නේ ගණිත කර්මයක්. අලන යන්නත් ගණිත කර්මයක්. ඉස්සරහට අපි ආ වෙනම කතා කරමු. ඔන්න අද අපි කතා කරමු මාපෝසා කියන කොටස පුතාලගේ උත්තරින් අවසන් කරනවා. ගණන් තුනක් තියෙනවා. ඒ ගණන් තුන හැම කෙනාම ගෙදෙදි හදන්න. එරනවාද? හරි. එහෙනම් පුතේ අදර පන්ති වලට අවසන් කරන හැමෝම අවබෝධ වුණා නේද? කාටද? අදර සර්ට දාන්න ඕනිද? කියන පුතේ? අදර සර්ට දාන්න ඕනිද? මම පන්තියේ අහනවා. මම පන්තියේදී අපේ සතියේදී අහනවා කීප දෙනෙක්ගෙන් උත්තර. එතකොට මේ හැමෝම හරි ගැස්සලා තියන්න හොඳේ. රයිට්. එහෙනම් පන්තිය වැඩි අවසන් කරමුනේ. රයිට්. හරි පුතේ. ආයි ගෝන් සිරු දිනාටම සුබරාත්‍රි. ආයි ගෝන්. ආයි ගෝන්. Thank you sir. Thank you sir. I bowan sir. Hari. Ayu bowan sir. Teruan saranai sir. Hari. Ayu bowan sir. Ayu bowan sir. පන්ති වලයි සම්මන් ක්ලාස් ගහනවද නැද්ද ගහනවද